Right. Good evening. Sir from home, Global Wealth Education. Ikpela ඔකට්ටියට ගෙන Forex Friday වලදී අද අපි කතා කරන්න හදනවා වෙනස්ම විදිහේ මාතෘකාවක්. ඇයි රත්තරන් ඔයා මෙච්චර ගණන්? කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ කතාවේදී අපි කතා කරන්න හදන්නේ මේ ඔයාලා Forex වලදී අඳුරගෙන තියෙන රත්තරන් ගැනමද නැත්නම් gold ගැනමද XAU ගැනමද? සමහර විට වෙනස් දෙයක් වෙන්නත් පුළුවන්. ඇත්තටම gold ගැන කතා කරන්න ගත්තට පස්සේ gold කියලා කියන ශේෂ්ත්‍රය විශේෂ ශේෂ්ත්‍රය ඔයාලා දන්න දේවල් වලට වඩා තව ගොඩාක් විසිරි පැතිරී ගිය දේවල් වලින් යුක්ත තැනක්. ඉතින් gold ගැන කතා කරනකොට අපට digital gold ගැන කතා නොකරම බෑ. digital gold කියලා කියන්නේ මොකද්ද? මේ මෑත කාලේ නැවතත් කරලියට ආපු ගොඩ දෙනෙක් හොයන්න පටන් ගත්තු තැනක් තමයි ඩිජිටල් ගෝල්ඩ් කියලා කියන්නේ. ඩිජිටල් ගෝල්ඩ් කියලා කියන්නේ බිට්කොයින් වල. හරි, ඩිජිටල් ගෝල්ඩ් කියලා කියනකොට බිට්කොයින් කියලා කියනකොටම බිට්කොයින් වලට තව නමක් කියනවා ගෝල්ඩ් 2.0 කියලා. ගෝල්ඩ් 2.0 ගැන කතා කරන්න ඔකට ගෝල්ඩ් 1.0 ගැන දැනගෙන ඉන්න ඕන. හරි, අපි බලමු ගෝල්ඩ් කියලා කියන දේ ලෝකයේ මිනිසුන් අතරට ආවේ කොහොමද කියලා. ලෝකයේ ප්‍රධාන මුදල් වර්ග තියෙනවා තුනක්. පළවෙනිටම අපි කතා කරන මේ ගෝල්ඩ් කියන එක ගණන්නේ දෙයියන්ගේ සල්ලි කියන ගණයට. නැත්නම් ගෝඩ්ස් මනි කියන ගණයට. ඊට පස්සේ ගවර්න්මන්ට්ස් මනි ආවා. ඒ තමයි එක එක රජයන් විසින් මුද්‍රණය කරපු මුදල්. අවසානයේ අපි මේ කතා කරන ඩිජිටල් කරන්සිස් වගේ දේවල් ගණනුනේ ඔයාලා අපි වගේ සාමාන්‍ය මිනිසුන්ගේ මුදල් විදියට. ලෝකයේ මුලින්ම මුදල් කියලා දෙයක් තිබුණේ නැහැ. මුලින්ම කරේ මොකද්ද? බාණ්ඩ හුවමාරුව. ඔයා ගිහිල්ලා වැවකින් මාළුවෙක් අල්ලනවා වෙන්න පුළුවන්. මම හේනක් කොටලා ඉවරලා ඒකේ වගා කරලා එතනින් අස්සන්නක් ගෙනවා වෙන්න පුළුවන්. මම මගේ අස්සන්න දීලා ඔයාගෙන් මම මාළුවා ගත්තා. හැබැයි කාලයක් යනකොට කට්ටියට ප්‍රශ්නයක් වුණා මේ මාළුවෝ කී දෙනෙක්ට අස්සන්න කොච්චරක් දෙන්න ඕනද? මෙන්න මේ කාරණාත් එක්ක ඊට පස්සේ කට්ටිය ගෙනල්ලා තියාගත්තා මුදල් කියන දේ නැත්තම් මනි කියන එක ආරම්භ වුණේ ඔන්න ඔතනින්. ඉතින් කෙනෙක් පාවිච්චි කරන පටන් ගත්තා ගල් කැට මුදල් වශයෙන්. ඒතර ගල් කැට 3ක් සමානයි මාළුවේ, ගල් කැට 5ක් සමානයි අස්වැන්න දෙන යම්සි ප්‍රමාණයක්. එතකොට කෙනෙක් හේනක් කොටාගෙන එතනින් වගාව ගන්නකොට තව කෙනෙක් මාළු අල්ලලා මාළු ගෙනකොට තව කෙනෙක් ගිහිල්ලා ගල් කැට එකතු කරන්න පටන් ගත්තා. මේ වැඩේ හරියන්නේ නැහැ නේ. ගල් කැට තියෙන කෙනාට තමයි එතකොට මේ දෙකම ගන්න පුළුවන්. ඔන්න කට්ටිය හොයන්න පටන් ගත්තා. හැමතැනම සුලභව වෙන්න තියෙන දෙයක් ඔයා පාවිච්චි කරන්න පටන් ගත්තොත් එහෙම මුදල් ලේඛකයක් විදියට වැඩේ කරන්න බෑ. ඔන්න ඔතෙන්ද තමයි රත්තරන් පැමිණියේ. නැත්නම් ගෝල්ඩ් පැමිණියේ. ඉතින් ගෝල්ඩ් වල භාවිතයක් වශයෙන් පළවෙනිටම අපි මේ කතා කරන්නේ මීට අවුරුදු 5000කට එහා අතීතයක් ගැන. ඉතින් මීට අවුරුදු 3000කට කලින් ගෝල්ඩ් සම්බන්ධයෙන් සෑහෙන ලොකුවට භාවිතයක් කරා. ඔකට අපි හැමෝම දන්න ඊජිප්තුවේ. ඉතින් මේ හැම දෙයක්ම සම්බන්ධයෙන් අපි කතා කරගෙන ආවොත් එහෙම රත්තරන් කියලා කියන එකනට මූල්‍යමය වටිනාකමක් ඊජිප්තු කාලේදී කාසිපාට හැරිලා ආවා. හැබැයි ඊට පස්සේ මෑත කාලේ වෙනකොට මේ රත්තරන් වල ගනුදෙනු කරන එක ගත්තට පස්සේ ගොඩ දෙනෙක්ට ප්‍රශ්නයක් වුණා. එහාට මෙහාට අරන් යන්න අමාරු සහ සිකියුරිටි එකේ තත්ත්වය. ඉතින් ඒකත් එක්ක බැංකු බිහි වුණා. බැංකු බිහිවීමත් එක්ක රත්තරන් ටික තියාගෙන යම් කිසි මුදලකට ඒ වෙනුවට ඒ කට්ටිය දුන්නා මෙන්න මෙච්චර රත්තරන් ප්‍රමාණයක් අපි ළඟ තියෙනවා කියලා පොඩි රිසිට් පතක්. මෙන්න මේ රිසිට් පත තමයි පසු කාලිනව නෝට්ටු බවට පත් වුණේ. ඉතින් මේ අපි කතා කරේ evolution of money නැත්නම් මුදලේ විකාශනය කියලා කියන කාරණේ. ඉතින් මෙතෙන්ද කොහොමද ගෝල්ඩ් සම්බන්ධ වුණේ කියන කාරණය. ඉතින් මම ආරාධනා කරනවා ඉරෝෂට අද අපි මෙතනින් ඉස්සරහට පැයක් වගේ කාලයක් පුරාවට ඔයාලත් එක්ක ගෝල්ඩ් ගැන ඉතා සංක්ෂිප්තව කතා කරන්න බලාපොරොත්තු වෙන මාතෘකාව ගැන පොඩි හැඳින්වීමක් කරන්න කියලා. ඉරෝෂා. ගෝල්ඩ් ගැන කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඉතින් අද කතා කරන ටික සමරි එකක් විදිහට ගත්තහම මුලින්ම අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා ගෝල්ඩ් වල පරිණාමය සම්බන්ධව. ඊළඟට අපි යොමු වෙන්න බලාපොරොත්තු වෙන්නේ ගෝල්ඩ් වල ආර්ථිකමය වටිනාකම සහ මේ ගෝල්ඩ් ලබා ගන්න ආකාරය. ඒ කියන්නේ ගෝල්ඩ් කියන්නේ ලෝහයක්. මේක ගන්න පොළොවෙන්. ඉතින් ගෝල්ඩ් වල කැනීම් ශ්‍රේෂ්ඨය ගැන අපි කතා කරනවා.
ඒ වගේමයි මම කලිනුත් කිව්වා ගෝල්ඩ් කියන්නේ ලෝහයක් කියලා. ඉතින් අපි මෙහි විද්‍යාත්මක පසුබිම ගැනත් අනිවාර්යෙන්ම කතා කරන්න ඕනේ. ඊළඟට ගෝල්ඩ් ගැන අපි ගොඩක් වෙලාවට කතා කරන්නේ ජුවලරිස් වගේ දේවල් සම්බන්ධව. ඊට අමතරව මේ ගෝල්ඩ් ගැන ගොඩක් දේවල් තියෙනවා කතා කරන්න. ඉතින් ගෝල්ඩ් වල භාවිතයන් ගැනත් අපි කතා කරනවා. අවසාන වශයෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඔයාලා ගොඩක්ම ආස කරන මාතෘකාව. අපිත් එක්ක එකතු වෙලා ඉන්න බහුතර දෙනෙක් forex traders-ලා. ඉතින් forex market එකේ gold වල හැසිරීම, gold investment වලට යන්නේ කොහොමද කියන එකත් අපි අනිවාර්යෙන්ම කතා කරනවා. ඉතින් දිගටම සම්බන්ධ වෙලා ඉන්න. එහෙනම් මුලින්ම අපි යමු වෙමු gold වල පරිණාමය සම්බන්ධව කතා කරන්න. ඒ සඳහා රසික සහෝදරයා සූදානමින් ඉන්නවා. මම ඔහුට ආරාධනා කරනවා. හරි ස්තුතියි මම ඔයාලට ඇහෙනවා ඇති කියලා හිතනවා. ඉතින් ස්තුති කරන්න කැමතියි මේ වගේ අරමුණකට මේ වගේ දෙයකට අපේ කණ්ඩායම යොමු කරන්න ගත්ත තීරණය සම්බන්ධව. මොකද ලංකාවේ ගත්තොත් එහෙම ට්‍රේඩර්ස්ලා ගොඩක් ඉන්නවා, ට්‍රේඩින් ඉන්ස්ටිටියුට් ගොඩක් තියෙනවා. නමුත් මේ වගේ අරමුණක නැහැ. මේ සම්බන්ධව හරි විශ්ලේෂණාත්මකව හරි ගැඹුරු දැනුමක් එක්ක ට්‍රේඩින් පමණක්ම නෙවෙයි යමක ගැඹුරු දැනුමක් එක්ක යන්න මේ ගත්ත ආරම්භයට සුබ පතනවා. ඉතින් ඔයාලා හැමෝටම පේනවා ඇති මගේ ස්ක්‍රීන් එක. නෑ රසික ඔයාගේ ස්ක්‍රීන් එක පේන්නේ නෑ. මම දීලා තියෙන්නේ ෆුල් ස්ක්‍රීන්. ආය පාරක් දෙන්න බලන්න රසික මොනවා හරි ටෙක්නිකල් ඉෂුව එකක් මම හිතන්නේ නැති. හරි ඉතින් මට හම්බෙලා තියෙන මාතෘකාව හරි වෙනස් විදිහකට ඔයාලව හම්බෙන්නේ ඔයාලව ආමන්ත්‍රණය කරන්නේ. මට හම්බෙලා තියෙන මාතෘකාව තමයි evolution of gold. ඒ කියන්නේ මේ රත්තරන් වල පරිණාමය කොහොමද වෙලා තියෙන්නේ කියන කාරණාව ගැන පොඩ්ඩක් දැනුවත් කරන්න. ඉතින් අපි යමු ඉස්සරහට රත්තරන් වල ආරම්භය වෙලා තියෙන්නේ කොහොමද කියලා. සමහරක් විට කෙනෙක් පෙළඹෙන්නේ නැතුව ඇති මේ සම්බන්ධව වැඩිදුර අධ්‍යයනයකට. අද රත්තරන් වලට ලොකු වටිනාකමක් හම්බෙලා තියෙනවා. අද රත්තරන් මේ වගේ තැනක තියෙනවා. අද ලෝකෙ ගොඩක් කට්ටිය ආයෝජනය කරන වස්තුවක් විදිහට පාවිච්චි කරාට එයාගේ ආරම්භය කොහොම වෙන්නේ නැද්ද කියන එක ගැන කෙනෙකුට යම් අදහසක් නැතුව ඇති. ඉතින් චුට්ටක්ම කතා කරොත් එහෙම විශ්වය සැකසීමේ ඉඳලා අපේ ග්‍රහලෝක සැකසීමේ තරම් ඈත අතීතයකට මේ ගෝල්ඩ් වල අතීතයත් විහිදලා යනවා. ඉතින් ඇත්තටම විශ්වය තුල අපේ පෘථුවිය සෞරග්‍රහ මණ්ඩලයේ තියෙන අනිකුත් ග්‍රහ වස්තුන් සැකසීලා තියෙන්නේ කොහොමද? අන්න ඒ අතීතයේ ඉඳලා තමයි මේ ගෝල්ඩ් වල අතීතයේ නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් විශ්වාස කරන ආකාරයට ප්ලේටෝ වගේ මහා දාර්ශනිකයෝ කියන්නේ ක්‍රියාත්මක කරලා තියෙන න්‍යායන් අනුව සහ පළ කරලා තියෙන මත අනුව තමයි මේවා ගැන අද පැහැදිලි කිරීමක් ලෝකයා තුළ තියෙන්නේ. එතකොට ඔහුගේ මතයට අනුව මේ ගෝල්ඩ් හැදුනයි කියලා කියන්නේ මේ රත්රන් වල ආරම්භය වෙලා තියෙන මෙන්න මේ විදිහට මේ විශ්වයේ තිබුණු නියුක්ලියෝ සින්තසිස් කියන රසායනික ද්‍රව්‍යයක් වෙන්න පුළුවන්. අන්නේ ඒ අංගයත් එක්ක ඒකත් එක්කම මේ ලෝකේ තිබුණු නැත්නම් මේ විශ්වයේ තිබුණු නියුට්‍රෝන ස්ටාර්ස් දෙක එකට ගැටීමෙන් මේ නියුට්‍රෝන තාරකා සහ නියුක්ලියෝ සින්තසිස් කියලා කියන දේවල් දෙක එකට ගැටීමෙන් තමයි මේ ගෝල්ඩ් නිර්මාණය වෙලා ඇති කියලා විශ්වාස කරන්නේ ගොඩක් දුරට. ඉතින් ඒකත් එක්කම එකතු වෙලා තියෙනවා විශ්වයේ තිබුණු දූවිලි අංශු. අන්න ඔය තුන ආකාරයෙන් තමයි ගෝල්ඩ් අද නිර්මාණය වෙලා ඇති කියලා හිතන්නේ. ඉතින් පෘථුවිය නිර්මාණය වෙද්දි මේ විශ්වය තුළ පෘථුවිය නිර්මාණය වෙද්දි පෘථුවියේ හරය නිර්මාණය කරගන්න වටේ තිබුණු රත්රන් ප්ලැටිනම් වගේ ඉතා වටිනා ලෝහ ද්‍රව්‍ය ඒ හරය කියන්නේ පෘථුවිය ඇතුළට කිඳා බහැලා තියෙනවා කියලා කියනවා. ඉතින් අදටත් ඒ පෘථුවිය ඇතුලේ ඒ හරයේ මීටර් 4ක විතර ඝනත්වයකින් යුක්ත රත්රන් සහ ප්ලැටිනම් තියෙනවා කියලා විශ්වාස කරනවා. ඉතින් ඕක තමයි විශ්වීය මට්ටමින් ගත්තොත් එහෙම රත්රන් වල තියෙන ආරම්භය. ඉතින් එතනින් එහාට ගත්තොත් අපි මේ ලෝකයා නැත්තම් අපේ ආදි කාලීන මානවයා රත්රන් හොයාගත්තේ කොහොමද කියන කාරණාවට ගියොත් ඇත්තටම ඒක හරි හාස්‍යජනක කාරණාවක්. මොකද මේ වගේ වටිනා කියන දෙයක් මේ වගේ දෙයක් තුලින්ද ආවේ කියන එක ඇත්තටම ඔයාලා විශ්වාස කරන්න මේ රත්රන් කියන එක මූලිකවම හොයාගෙන තියෙන්නේ පුංචි දරුවෙකුගේ අතින්. ඔහු සෙල්ලම් කර කර ඉදිද්දී කැලේ ඇතුළේ ගුහාවකට ගිහිල්ලා තින ওই ගුහාවේ
මොකක්දෝ දිලිසෙන යමක් තිබිලා තියෙනවා. ඒ දිලිසෙන යම තමයි පසුකාලීනව පරිණාමය වෙලා ගෝල්ඩ් කියන තැනට ඇවිල්ලා තියෙන. ඉතින් ඒ දිලිසෙන යම තමයි අද රත්රන් විදිහට පිළිගන්නේ. ඉතින් පුංචි දරුවෙක් අතින් සොයාගෙනුණු අදටත් ලෝකයේ හොලවන්න පුළුවන් වටිනාකමක් තියෙන දෙයක් තමයි ගෝල්ඩ් කියලා කියන්නේ. ඉතින් ඊට පස්සේ ඒ පොඩි දරුවා අතින් හොයාගත්තට පස්සේ ඒක ඇතුළේ වටිනාකම් මිනිස්සුන්ට දැනිලා තේරිලා ඒ මිනිස්සු මොකද කරලා තියෙන්නේ මේක හොයන්න පටන් ගන්න තියෙනවා. මුල් කාලීනව ඇලදොල ආශ්‍රිතව තමයි මේ ගෝල්ඩ් හම්බෙලා තියෙන්නේ. ඉතින් අර අපි අර නගට්ස් කියලා කියන්නේ වගේ චූටි අංගයක් මේ ගෝල්ඩ් කියලා කියන්නේ. ඉතින් පොඩි සමහරකට පොඩි ගල් කැබලි වගේ දේවල් තමයි ඉස්සරහ හම්බෙලා. කියන්නේ ගල් කැබලි විදිහට තමයි මේ ගෝල්ඩ් කියන එක හම්බෙලා තියෙන්නේ. ඉතින් ඕක තමයි රත්රන් වල සොයා ගැනීම තියෙන. ඉතින් එතනින් එහාට මං චුට්ටක් කතා කරන්නම් රත්රන් පටන් ගත්ත දවසේ ඉඳලා අර පුංචි දරුවා ගල් ගුහාවක තිබිලා හොයාගත්තු තැන ඉඳලා අද මේ වෙනකන් අද සංචිත වශයෙන් රැස් කරන්න අද සේෆ් හෙවන් කරන්සිස් වශයෙන් එනකන් තැනට ගෝල්ඩ් ආවේ කොහොමද කියන කාරණාව ගැන මං චුට්ටක් කතා කරන්න. සමාවෙන්න ඊට කලින් අපි යනවා මේ රත්රන් වලට නම ලැබුණ හැටි ගැන පොඩ්ඩක් සාකච්ඡා කරලා ඉන්න. ඊට පසුව තමයි අපේ පරිණාමය ගැන පොඩ්ඩක් සාකච්ඡා කරන්න තියෙන්නේ. සමාවෙන්න මට ඒ සම්බන්ධව. ඉතින් රත්රන් වල නම හැදිලා තියෙන විදිය ගැන තමයි අපි මෙතනින් එහාට පොඩ්ඩක් කතා කරන්නේ. ඇත්තටම UK නැත්තම් එංගලන්තේ හිටපු මානවයෙක් කියන්නේ ආදි මානව සංස්කෘතියක් තමයි මේ ඇන්ග්ලෝ සැක්සන් කියලා කියන්නේ. මේ ඇන්ග්ලෝ සැක්සන් කියන ආදි මානවයාගේ තිබුණ වචනයක් තමයි මේ ජියෝලෝ කියලා කියන්නේ. ජියෝලෝ කියන වචනෙන් තමයි අද මේ ගෝල්ඩ් කියන වචනේ පරිණාමය වෙලා ආවයි කියලා විශ්වාසයක් තියෙන්නේ. එතනින් එහාට ගත්තොත් එහෙම අපි සයින්ටිෆික් නේම් එක එහෙම නැත්නම් විද්‍යාත්මක නාමයේ විදිහට අපි මේ ගෝල්ඩ් හඳුන්වන්නේ ඕරම් විදිහට. ඒ ඕරම් කියන එක නැත්නම් මේ AU කියලා කියන එක ලතින් නමක් විදිහට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් විද්‍යාත්මක නාමය ලතින් ඇමරිකානු වචනයකින් ඇවිල්ලා තියෙනවා. මේ ඇන්ග්ලෝ සැක්සන් කියන වර්ඩ් එකක් තමයි ජියෝලෝ කියන්නේ. ඒ හරහා තමයි ගෝල්ඩ් කියන නාමය ඇවිල්ලා තියෙන්නේ. හරි. මුලින් කතා කර විදිහට දැන් අපි යම් evolution of gold නැත්නම් පරිණාමය වුණේ කොහොමද කියන කාරණාවට ගෝල්ඩ්. ඉතින් ඒක මෙහෙම වුණා කියන එක තමයි ඈත අතීතයේ සිට විශ්වාසයන් තියෙන්නේ. ඉතින් ඉස්සල්ලාම මේ රත්තරන් කියන කර පුංචි දරුවා හොයාගෙන මිනිස්සු ඇලදොල ආශ්‍රිතව මේ රත්තරන් කියන කාරණාව හොයාගත්තට පස්සේ මුලින්ම මොකද ඒ කාලේ ඇත්තටම හරිම ඈත අතීතයට විහිදෙනවා. ආදි මානවයා හිටියා කියලා තමයි අපි විශ්වාස කරන්නේ. ඉතින් මුලින්ම මෙයාලා ලෝහ වැඩ කරන්න තමයි රත්රන් මුලින්ම යොදාගෙන තියෙන්නේ. මොකද රත්රන් කියලා කියන්නේ හරි ශක්තිමත් ලෝහයක්. ඒකත් එක්කම කැලලි වලට ප්‍රතිරෝධී. ඒ කියන්නේ දැන් රත්තරන් හරියටම රත්තරන් අපි හිතමු රන් භාණ්ඩයක් කියලා. හරියට රන් භාණ්ඩයක් නම් ඒක තුල සීරීම් තියෙන්න විදිහක් නැහැ. හරිද? කැලලි වලට ප්‍රතිරෝධී සහ ඒක හරි ශක්තිමත්. ඔන්න ඔය වගේ කියන කරුණු කාරණා නිසා මුල් අවදියේදී මිනිස්සු මේ රත්රන් කියන එක යොදාගෙන තියෙන්නේ ලෝහ ආශ්‍රිත වැඩ සිද්ධ කරන්න. නමුත් ඊට පසු කාලේ මොකද උනේ මේ වගේ තියෙන වටිනාකම ඒ ෂයින් එකට ඒ දිලිසීමට මිනිස්සුන්ට හරියට හිත ගියා. ඊට පස්සේ එයාලා එක එක ආභරණ හදන්න පටන් ගත්තා. අදටත් ඒ කියන්නේ සාමාන්‍යයෙන් යමක් කමක් තියෙන මිනිස්සෙක් විදිහට පෙනෙන්න කැපී පෙනෙන්න ආසයි. එයා අපිට පෙනෙන්නේ නිකන් එයා ගෝල්ඩ් පැලඳගෙන ඉන්න විදිහට. මොකද එයා ගෝල්ඩ් පැලඳගෙන ඉන්නවා කියලා කියන අපිට හිතෙනවා මෙයා නම් සාමාන්‍ය යමක් කමක් තියෙන කෙනෙක් නේද. ඉතින් ඇත්තටම ඔය අදහස අදටත් එන්න කලින් ඈත අතීතයේ ඉඳලා තිබිලා තියෙනවා. ඒකට මිනිස්සු මෙච්චර ලෝහමය වැඩ කටයුතු කරන්න පාවිච්චි කරන අතර ඒකේ තියෙන ගුණාංග සහ ඒකේ තියෙන දිලිසෙන භාවය ඒකේ තියෙන අර අපි කියන අර ප්‍රෙස්ටීජ් එක කියලා කියන්නේ ඒකේ තියෙන හරි ගරු ගහම්බීරත්වය නිසා මේ ගෝල්ඩ් සාමාන්‍ය සමාජය අතරට යන්න දෙන්න බෑ. මේක අපි සන්තකයට ගන්න ඕනේ කියලා මොකද කරේ මේක රජවරු සිටුවරු යනාදී ඔය මහාමාත්‍යවරු අන්න ඒ වගේ රටවල් රාජ්‍යයන් පාලනය කරපු ඒ පැලන්තියට මේ රත්තරන් හිමි කරගන්න උවමනාවක් තිබිලා තියෙනවා. ඊට පස්සේ තමයි යාලා මේ රත්තරන් හිමි කරගන්න උත්සාහ කරලා තියෙන්නේ. එතනින් එහාට ගත්තම සාමාන්‍යයෙන් වැරදිකරුවෝ වෙච්ච මිනිස්සු එතකොට සිරකාරයෝ යොදවලා මැද පෙරදික එතනින් එහාට ලෝකෙ වටේ තියෙන තමන් හිමි කරගන්න තමන්ගේ ඉඩම් වල රාජ්‍යයන් වල තියෙන රත්තරන් කැණීම් කරලා තමන්ගේ ළඟට ගන්න පටන් අරගෙන තියෙනවා. හරිද? එතනින් එහාට ගත්තොත් එහෙම මෙන්න මේක තමයි හැරවුම් ලක්ෂයක් වෙන්නේ ගෝල්ඩ් වල. ගෝල්ඩ් කියන ඒකකය විතරක් ඒ කාලේ මුදලක් විදිහට පාවිච්චි වෙලා තියෙනවා. හරිද? ඒ ගෝල්ඩ් කියන මුදල පාවිච්චි වෙන්න හේතු වෙලා තියෙන්නේ ක්‍රිස්තුපූර්ව 560 වගේ පමණ වෙද්දී තුර්කියේ තියෙන ලිඩ්යා කියන ඒ ප්‍රදේශය පාලනය කරපු රජවරයෙක් හිටියා. ඒ රජතුමාගේ නම
ක්‍රොයිසස් ඒ ක්‍රොයිසස් රජතුමාගේ නියෝගයක් අනුව පළවෙනි රත්රන් කාසිය නිපදවනවා. ඉතින් මේ තියෙන්නේ ඒ කාසියේ අනුරුවක්. මෙන්න මේ වගේ කාසියක් කරහා ඒ කාලේ මොකද වෙලා තියෙන්නේ ගනුදෙනු සිද්ධ කරගෙන තියෙනවා. හරිද? ඉතින් ඊට පස්සේ මොකද වුණේ? ඕක මහා කාලයක් තිස්සේ ඊට පස්සේ පරිණාමය වෙලා අද වෙද්දි ජුවලරීස් මට්ටමට සාමාන්‍ය තුන්වෙනි ලෝකේ රටවල් ජුවලරීස් වගේ විතරක් දේවල් වලින් පාවිච්චි කරනවා. නමුත් ලෝකේ ප්‍රධාන රටවල් ගත්තොත් එහෙම අද සංචිත රැස් කිරීම හරහා එතනින් එහාට ගත්තොත් එහෙම ගොඩක් වෙලාවට තමන්ගේ මුදලේ අගේ පල්ලෙහාට යද්දි අපි කියන උද්දමනයත් එක්ක මුදල් වල වටිනාකම පල්ලෙහාට යද්දි මිනිස්සු මුදල් හිර කරන්න පටන් ගත්ත රත්තරන් වල ගෝල්ඩ් වල. ඒ කියන්නේ සල්ලි දීලා ගෝල්ඩ් අරගෙන තමන් ළඟ තියාගත්තා. මොකද මුදලේ අඟ පල්ලෙහාට යද්දි ගෝල්ඩ් වල වටිනාකම වැඩි වෙනවා. ඒකට අවසානයේදී ගෝල්ඩ් නැවත මුදල් කරාට පස්සේ අපිට හොඳ වටිනාකමකින් යුක්ත වටිනාකමක් අපිට ලැබෙනවා. ඉතින් ඔය ආදී වශයෙන් ලොකු තැනකට අද ලෝකයේ දැවැන්ත වෙනසක් කරන්න ගෝල්ඩ් කියන එක දායක වෙලා තියෙනවා. ඉතින් කැනීම් හරහා තමයි ගෝල්ඩ් අපි ලබාගන්නේ. ඒක ඉස්සරහ සෙෂන් එකේදී වාට හරිම ඊටාම ලස්සනට පැහැදිලි කරලා දෙයි. ඉතින් ඇත්තටම කැනීම් ගැන මම චූටි කතන්දරයක් කරලා කියලා මේක අවසන් කරන්නම්. ඒතර සාමාන්‍යයෙන් ඈත අතීතයේ ඉඳලා ගත්තොත් එහෙම ගෝල්ඩ් කැනීම් කරලා ඒ කියන්නේ පතල් හරහා තමයි ගෝල්ඩ් අරගෙන තියෙන්නේ. රත්රන් කියන එක අරගෙන තියෙන්නේ. ඉතින් දැන් ගත්තොත් එහෙම රත්රන් 80%ක් විතර කැනීම් කරලා මේ වෙනකොට අරගෙන ඉවරයි කියලා කියනවා. තවත් 120ක ප්‍රමාණයක් වගේ තමයි ගෝල්ඩ් කැනීම් කරලා අරගන්න තියෙන්නේ. රයිට්. ඉතින් මෙතනින් මගේ කතාබහ පරිණාමය සම්බන්ධ කතාබහ අවසන් කරනවා. ඔයාලට යම් වූ අදහසක් එන්න ඇති කියලා මම විශ්වාස කරනවා. කලින් හිටපු තැනට වඩා දැන් ඔයාලා ගෝල්ඩ් සම්බන්ධව යම් වූ දෙයක් දැනගන්න ඇති කියලා විශ්වාස කරනවා. ඉතින් ආයාචනයක් තියෙනවා මේ සම්බන්ධව දැනුවත් වෙන ට්‍රේඩින් කරලා අපි ඩොලරයක් දෙයක් නැත්තම් ඩොලර් 1000-5000ක් අපි හම්බ කරද්දී ගෝල්ඩ් එකක් එක්ක ට්‍රේඩ් කරලා ඒතර අපි දැනගන්න ඕනේ මේක අතීතයේ ඉඳලා කොහොමද මේක ඇවිල්ලා තියෙන්නේ කියලා. ඒතර හරි වටිනාකමක් එක්ක හරි තෘප්තියක් දැනෙනවා අපි කරන දේ තුල. ඉතින් ඒකට තමයි අපේ මේ ආරම්භයේ තියෙන. ඉතින් ඒ නිසා පරිණාමය සම්බන්ධව මගේ කතාබහ අවසන් කරනවා. ඉතින් මම හරි ආදරෙන් ආරාධනා කරනවා මගේ මිත්‍රයා මෙතනින් එහාට හරිම උවමනාවෙන් සහ උත්සාහයෙන් සූදානම් වෙලා ඉන්නවා සසිත පබසර ආර්ථිකමය අතින් ගත්තොත් කියන්නේ ඉකොනොමිකලි අතින් ගත්තොත් එහෙම ආර්ථිකමය අතින් ගත්තොත් එහෙම රත්රන් වලට සහ රත්රන් කැනීමට ලෝකේ තියෙන තැන සම්බන්ධව සාකච්ඡා කරන්න. සසිත පබසර වාට මෙතනින් එහාට හිමි වෙනවා අවස්ථාව නැත්නම් හිමි වෙනවා අපේ ඔඩියන්ස් එක මේ සම්බන්ධව පැහැදිලි කිරීමක් කරන්න. බොහොම ස්තුතියි. ඔව් රසික හැතරම් ගොඩක් හොඳ ඉන්ට්‍රොඩක්ෂන් එකක් දුන්න රත්තරන් කියන දේ අද වර්තමානයේ කොයි විදිහටද ආවේ කියන එක සම්බන්ධයෙන්. ඉතින් ඒකට ගොඩක්ම ස්තුතියි. රත්තරන් කියන දේ මම හඳුන්වන්නේ වෙල්ත් එක පෙන්වන්න මිනිස්සු අද ලෝකේ පාවිච්චි කරන එකම එක සිම්බල් එකක් විදියට. මිනිස්සුන්ට එයාලා ගාව අනේ තියනවා කියලා පෙන්වන්න එයාලා විවිධ ක්‍රම පාවිච්චි කරනවා. ඒකෙදි ඉදිරියෙන් ඉන්න දෙයක් තමයි මේ රත්තරන් කියන දේ. ඉතින් ඒක අපි කතා කරමු ආර්ථිකමය වශයෙන් මොකක්ද මේ රත්තරන් වල තියෙන වැදගත්කම? ඇයි ආර්ථිකයට රත්තරන් කියන දේ වැදගත් වෙන්නේ? එතකොට ලෝකේ බලවත් රටවල් රත්තරන් ආක්‍රමණය කරන්න උත්සාහ කරන්නේ ඇයි? මොකක්ද හේතුව? ඇයි මෙයාලා රත්තරන් වලට පස්සෙන් පන්නන්නේ? ඒකේ මොකක් රහසක් තියෙනවා. ඒ රහස තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් මගේ මාතෘකාව යටතේ economy wise gold කියන දේ කොයිතරම් දුරකට අපිට ප්‍රයෝජනවත් වෙනවද කියන එක සහ ඊට පස්සේ මම කතා කරන්න කැමති රත්තරන් අපි කතා කරන මයිනින් ෆාම් එක සම්බන්ධයෙන්. ඒතකොට රත්තරන් වල මේ මයිනින් ෆාම් එක සහ මේ රත්තරන් ආර්ථිකමය වශයෙන් ගොඩනගා ගැනීමේදී මිනිස්සු මේ පිටිපස්සේ තියෙන යම්කිසි කතාවක්. අන්න ඒ කතාවත් මම ඔයාලට කියන්න කැමතියි. ඉතින් අපිත් එක්ක රැඳිලා ඉන්න ඉස්සලාම මම ගන්නම් මෙන්න මේ විදියට. ඔයාලා අහලා තියෙනවද රත්තරන් වල මිල පහළ යාමක් සිද්ධ වෙනවා ඉහළ යාමක් සිද්ධ වෙනවා. ඒ කියන්නේ අර එක තැන යනවා වගේ නිකන් ඒ කියන්නේ අද රත්තරන් වැඩි වේද දන්නේ නැහැ. අද රත්තරන් ගත්තොත් තව අවුරුදු ගානකින් මට පාඩු වෙයිද දන්නේ නැහැ. එතකොට තව නිකන්
නිකන් අර අඩඩාවට වගේ නිකන් අපි තුමු මෙහෙම මම වාහනයක් ගන්න BMW කාර් එකක් රයිට් තව අවුරුදු 5කින් 6කින් මට ඒ ගානට මට ඒ කාර් එක විකුණන්න පුළුවන්ද එතකොට එහෙම නැත්නම් මං ගන්න මොකක් හරි වෙන වාහනයක් එතකොට ඒ ප්‍රයිස් එකට ඉස්සරහට මොනවා වෙයිද ඔය අහලා තියෙනවද ඔයාලා රත්තරන් මිල එන්න පහළ යනවා ඒක මේ මාකට් එකේ ඇත්තම නැති දෙයක් හැමදාම රත්තරන් වල මිල පහළ ගියත් යම් තාක් දුරකට ලොන්ග් ටර්ම් ගත්තොත් අනිවාර්යයෙන්ම ඒක තියෙන බයි එකක. ඒ කියන්නේ ඉහළ යාමක තියෙන්නේ. රයිට්. එතකොට මිනිස්සු රත්තරන් වල ඉන්වෙස්ට් කරන්න වැඩි ඉන්වෙස්ටර්ස්ලා ප්‍රමාණයක් පෙළඹෙනවා. රයිට්. ඔන්න ඔතන තමයි මගේ එකම පොයින්ට් එක. ඇයි මිනිස්සු රත්තරන් වල ඉන්වෙස්ට් කරන්න ඔච්චර පෙළඹෙන්නේ? එතකොට රත්තරන් ඉතිහාසෙ ඉඳලම රත්තරන් වල මිල ඉතාමත්ම සීග්‍රයෙන් ඉහළ යාමක ලක් වෙලා තියෙනවා. ඉතින් ඒකට පුංචි වීඩියෝ එකක් තියෙනවා. මේ වීඩියෝ එක බලන්න මේකේ පෙන්නනවා 1791 ඉඳලා මේ කොමර ගිය අවුරුද්ද ඒ කියන්නේ 2019 වෙනකන් රත්තරන් වල මිල කොයිතාක් දුරකට ප්‍රස්ථාරගත විදිහට පෙන්නලා තියෙන මේ වීඩියෝ එකේ. ඔයාලට පේනවා රත්තරන් වල මිල 1791 දී ඩොලර් 19කට පටන් ගන්න. ඒ කියන්නේ US ඩොලර් රයිට්. ඊට පස්සේ යම් කිසි පුංචි උච්චාවචනයක් සිද්ධ වෙනවා. නමුත් ඒ මිල මට්ටමම තියාගෙන යනවා. ඉතින් 1800 දශකයට එනවා. ඉතින් ඒක ඩොලර් 20කට යන්න උත්සාහ කරනවා. ඊට පස්සේ 1900ට කිට්ටු කරනවා. නමුත් ඔයාලට පේනවා එක ලෙවල් එකක තියාගෙන මෙහාට එනවා. බලන්න ඒ යම් පොඩි සත ගණන් අඩුවීමක් සිද්ධ වුණත් මේකේ බලන්න හැම වෙලාවෙම එයා උඩ ලෙවල් එකකට තියන් ඉන්නේ. ඒ කියන්නේ ප්‍රයිස් එකක් යම් කිසි ප්‍රොඩක්ට් එකක එක ලෙවල් එකකට තියාගෙන ඉන්න පුළුවන් කියලා කියන්නේ මේ ප්‍රොඩක්ට් එක ෂෙයා වීම කියන දේ සෑහෙන අඩුයි කියන එක. ඉතින් රත්තරන් වල මිල තීරණය වෙනකොට මේකට තව දේවල් බලපානවා. ඒ වර්ල්ඩ් ඉකොනොමි එකේ ලෝක ආර්ථිකය තුල ලෝකේ බලවත්ම රටවල් ගන්න තීරණ. එතකොට අපි මේ අද අපි ජීවත් වෙන ලෝකේ අපි මුහුණ දීලා තියෙන වසංගත තත්ත්වය. එතකොට මේ වගේ ජියෝපොලිටිකල් තින්ග්ස් ඒ කියන්නේ රටේ ලෝකයේ මොකක් හරි රටවල් එකක් අතර යුද්ධයක් තියෙනවනම් අන්න එතකොටත් මේ රත්තරන් වල මිලට ඒක යම් තාක් දුරකට බලපාන. ඒක ඔයාලට පේනවා ඇති 1960 වගේ වෙනකොට මිල යම් තාක් දුරකට වැඩි වීමක් සිද්ධ වෙනවා. right දැන් ඔයාලට පේනවා 1980 වගේ කාලේ එනකොට ඉතාමත්ම ශීඝ්‍රයෙන් ඉහළ යාමක් සිද්ධ වෙලා ඩොලර් 300 400 වගේ ලෙවල්ස් වල ගිහිලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා අවුරුදු 2013 2011 ඒ කියන්නේ ඔය අර ඉකොනොමික් ක්‍රයිසිස් එකක් ආවත් එක්කම ලොකු වැඩිවීමක් සිද්ධ වුණා. ඉතින් අන්තිමට 2019 1546කට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලා දකින්න ඇති 2000 දශකයෙන් පස්සේ ඒ කියන්නේ 2005 6 7 වෙනකොට මේකේ ඊ타මත්ම මිල වැඩිවීම ඊ타මත්ම ශීඝ්‍රයෙන් ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒකෙදි අපි තේරුම් ගන්න ඕන දේ තමයි ලෝකේ ආර්ථිකමය වශයෙන් යම් සිදුවීම් වෙනකොට ඒක රත්තරන් වල මිලට අනිවාර්යෙන් බලපෑමක් සිද්ධ වෙනවා. මම ඊළඟට කතා කරන්න කැමති රත්තරන් වල ඉන්වෙස්ට් කරනකොට අපි මොන වගේ ආර්ථික තත්ත්වයක්ද බලන්න ඕන කියන දේ. රයිට්? ඒ කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. දැන් මට ඕන වෙලා තියෙන රත්තරන් ඉන්වෙස්ට් කරන්න. හරි. මම කියලා රත්තරන් වල එකපාර සල්ලි දාන්න. නෝ. ඒක නෙමෙයි නියම ඉන්වෙස්ටර් කෙනෙක් කරන්නේ. රත්තරන් වල ඉන්වෙස්ට් කරනකොට ඔයා බලන්න ඕන ඉන්ෆ්ලේෂන් රේට් එක. රයිට්? ඉන්ෆ්ලේෂන් රේට් එක සහ ඉන්ට්‍රස්ට් රේට් එක ඔයා බලලා ඊට පස්සේ තමයි ඔයා බලන්න ඕන මේ දෙක අතර තියෙන කෝරිලේෂන් එක අපි කතා කරන රිලේෂන්ෂිප් එක සම්බන්ධයෙන් අපි තීරණයක් අරගෙන අපි තීරණය කරනවා රයිට් මේක තමයි අපි කරන්න ඕන කියලා. ඒ කියන්නේ මේ වගේ දෙයක්. මම ඔයාලට උදාහරණයක් විදිහට කියන්නම්. ඉන්ෆ්ලේෂන් රේට් එක වැඩි නම් හරි ඉන්ෆ්ලේෂන් රේට් එක වැඩි වෙනවා නම් ඉන්ට්‍රස්ට් රේට් එක සාමාන්‍යයෙන් අඩු වීම කරලා ලක් වෙනවා. ඉන්ෆ්ලේෂන් රේට් එක වැඩි වීම කියලා කියන්නේ රටේ උද්දමනය වැඩි වෙනවා කියන එකනේ. රටේ උද්දමනය වැඩි වෙනකොට
ඉන්වෙස්ටර්ස්ලා සල්ලි තියාගන්න උත්සාහ කරන්නේ නැහැ. මොකද සල්ලි තියාගත්තට ඒකේ තියෙන වටිනාකමක් නැහැ. රයිට්? එතකොට වටිනාකමක් නැති වුණාට පස්සේ එයා කරන්නේ මුදල් වල ආයෝජනය කරලා තියෙන මුදල් එළියට අරගෙන එයා උත්සාහ කරනවා ඒ මුදල් වලින් රත්තරන් ගන්න. මොකද රත්තරන් වලට තියෙන ඉල්ලුම වැඩි වෙනවා. මොකද ඉල්ලුම වැඩි වුණාට ඒකේ සප්ලයි එක තියෙන එක ලෙවල් එකක. සප්ලයි එක ලෙවල් එකක තියෙනකොට කොච්චර ඉල්ලුම වැඩි වුණත් එතකොට ඒකේ මිල ඉහළ යනවා. අන්න ඔය කියන දේ ඔය ඉන්ෆ්ලේෂන් රේට් එක කියන දේ හරිම වැදගත් වෙනවා. අපි රත්තරන් බයි කරනකොට ඉන්ෆ්ලේෂන් රේට් එක වැඩි නම් රත්තරන් බයි කරන්න ගොඩක් ඉන්වෙස්ටර්ස්ලා පෙළඹෙනවා. රයිට්? ඉන්ෆ්ලේෂන් රේට් එක අඩු වෙනම් ඒක රත්තරන් වල ඒක ලොකු මිල ඉහළ යාමක් සිද්ධ වෙන්නේ නැහැ. හැබැයි ලොකුවට මිල පහළ යනවා කියලා විශ්වාස කරන්න බෑ. මොකද ඒකට යම් තාක් දුරකට බලපානවා. මේ ගෝල් කියන දේ අපි US ඩොලර් එකක් එක්ක තමයි අපි ගොඩක්ම බලන්නේ. ඉතින් ඒ නිසා මේ කියන කාරණාත් එක්ක රත්තරන් වල මිල පහළ යාමක් සිද්ධ වෙන්නේ නැති නිසා ඒ කාරණාවත් එක්ක ගොඩක් රටවල් වල ආර්ථිකය, ඒ කියන්නේ ඒ රටේ රජය උත්සාහ කිරීමක් කරනවා තමන්ගේ රට සතුව රත්තරන් ප්‍රමාණය වැඩි කරගන්න. ඔයාලා දැන් මේකේ පේනවා ඇති මේ විදිහට රත්තරන් ස්ටොක් කරලා තියන උත්සාහ කරන. මොකක් හරි රටේ ආර්ථික ප්‍රශ්නයක් ආවා. අපි දන්නේ නැහැ ඉදිරියට මොනවා වෙයිද කියලා. අපි දන්නේ නැහැ ඉදිරියට මොන වසංගතයක් කියලා. අපි දන්නේ නැහැ චීනයයි රුසියාවයි මොන වගේ එයාලගේ අටි මොන වගේ ගිවිසුම් ගහලා තියෙනවද කියලා. ඉතින් ඒ ගිවිසුම් එක්ක US එක්ක මොනවා හරි ප්‍රශ්නයක් ඇති කරගෙන යාලා මොකක් හරි බෝ එකක් මෙතන සිද්ධ වුණොත් එහෙම ඒක මුළු ලෝකෙටම බලපානවා. ඒක ලෝකෙටම බලපානකොට රත්තරන් වල මිල ඉහළ යනවා. මොකද ඉන්ෆ්ලේෂන් රේට් එක ලෝකෙම වැඩි වෙනවා. එතකොට තමයි ඉන්වෙස්ටර්ස්ලා තීරණය කරන්නේ රත්තරන් බයි කරන්න ඕනේ කියලා. ඒක රත්තරන් බයි කරනකොට මේක හැමෝම බයි කරන්න මේකේ ඉල්ලුම වැඩි වෙනවා. ඉල්ලුම වැඩි වෙනකොට මේකේ සැපයුමක් නැති වෙනවා. සැපයුම නැති වෙනකොට රත්තරන් වල මිල කඩාගෙන ඉහළ යනවා. එතකොට අර පහලින් බයි කරපු කෙනාට ලොකු ගානක ලොකු ප්‍රොෆිට් එකකින් රත්තරන් සේල් කරන්න පුළුවන්. ඕක තමයි කතාව. ඉතින් අපි බලමු ලෝකයේ මේ විදිහට වැඩිපුරම රත්තරන් සංචිතයක් තියෙන රටවල් මොනවද කියන එක. ඉතින් එහෙම රටවල් 10ක් අපිට මේ වීඩියෝ එකේ දැක ගන්න පුළුවන්. ඉතින් පළවෙනි ස්ථානයේ ඉතිහට ඒ කියන්නේ කොහමද 10 වෙනි ස්ථානයේ කියන්නේ ඒ 10න් අන්තිමට ඉන්නේ කොමන් නෙදර්ලන්ඩ් කියන කන්ට්‍රි එක. ඉතින් නෙදර්ලන්ඩ් කියන්නේ රටක් විදිහට එයාලා උත්සාහ කරලා තියෙනවා. එයාලගේ රත්තරන් සංචිතය වැඩි කරගන්න. ඉතින් ටොන් 612ක් තමයි එයාලගේ රත්තරන් සංචිතය විදිහට එයාලා ඉදිරිපත් කරලා තියෙන්නේ. ගොඩාක් අය හිතන් ඉන්නවා ඉන්දියාවේ ඔයාලා ෆිල්ම්ස් වල දැකලා ඇති, එයාලගේ ටෙලිඩ්‍රාමා වල දැකලා ඇති. එතකොට එයාලා හැම වෙලාවෙම රත්තරන් ගොඩක් වෙලා පැලඳගෙන ඉන්නවා. දැන් පිරිමි කෙනෙක් ගත්තොත් එයා බ්‍රේස්ලට් එකක් හරි එහෙම නැත්නම් එයා මාලයක් හරි මුද්දක් හරි හැමදේම රත්තරන් පැලඳගෙන ඉන්නවා. නමුත් ඉන්දියාව ඉන්නේ 9 වෙනි ස්ථානයේට. එයාලගේ රට තියෙන්නේ ටොන් 635ක්. ඉන්දියාව හරිම ජනප්‍රියයි මේ කතා කරන රත්තරන් සම්බන්ධයෙන්. ඉතින් ලෝකේ විශාලතම රටක් ඉන්දියාව කියන රට. ඉතින් එදැනදී ඉන්දියාව උත්සාහ කරලා තියෙනවා එයාලගේ රටේ සංචිතය වැඩි කරගන්න. එතකොට අපි කතා කරන්නේ මේ ජපාන් 8 වෙනි ස්ථානයේ ඉන්නවා. මොකද ජපාන් කියලා කියන්නේ කාර්මික රටක්. කාර්මික රටක් මේ රටේ මේක අපි කතා කරන JPY අපි කොමර්ෂියල් ෆෝන් කරන්සි එක. ඉතින් ඒ රටේ ඉකොනොමි එක ගොඩක්ම ශක්තිමත්. ඉතින් ඒ රටත් ශක්තිමත් ආර්ථිකයක් ගොඩනගන්න ඒ රටේ අත්තරන් එයාලා උත්සාහ කරලා තියෙනවා වැඩි සංචිතයක් තියාගන්න. ඉතින් අපි කතා කරන ස්විට්සර්ලන්ඩ්. එතකොට ස්විට්සර්ලන්ඩ් ගත්තොත් එහෙම එක්තාස් කොහමද 40ක් තියෙනවා ටොන් එයාලගේ. ඉතින් CHF ගොඩක් වෙලාවට ගෝල්ඩ් එක බයි වෙනකොට CHF වලට යම්කිසි බලපෑමක් සිද්ධ වෙනවා. කොහොම චයිනා විලා තියෙනවා. චයිනා කියලා කියන්නේ ගෝල්ඩ් වල ප්‍රොඩක්ෂන් වල තියෙන ලාර්ජස්ට්ම කන්ට්‍රි එක. ඉතින් චයිනා කියලා කියන්නේ ලෝකයේ ඉදිරියේදී ලොකු විප්ලවයක් කරන්න බලාගෙන ඉන්න රටක්. ඒ වගේම විශේෂයෙන්ම කිව්වොත් එයාලගේ න්‍යෂ්ටික අවි, එතකොට එයාලගේ
ආර්ථිකමය පැත්තෙන් ගත්තත් එයාලගේ ගොඩක් උපක්‍රමශීලී විදියට යා රටවල් අත්පත් කරගන්න උත්සාහ කරනවා. එතකොට මේ රෂ්‍යා කියන්නේත් ගෝල් ප්‍රොඩක්ෂන් මේ කොම කන්ට්‍රි එකක්. ඒකත් ගොඩක්ම ගෝල් මයිනින් කරන්න එයාලා ලොකු දායකත්වයක් දීලා තියෙනවා. ඉතින් එයාලගේ ටොන් තියෙනවා 2179ක්. ඉතින් විශාල ගානක් ඇත්තරම මේ ලංකාව ගොඩක්ම පහලින් ඉන්නේ. මොකද ලංකාවේ ආර්ථිකයක් ගත්තොත් ඒත් ශක්තිමත් රටක් නෙමෙයි. ඉතින් ඒ විදිහට බලද්දී ප්‍රංශය වල පේනවා මේ 4 එතකොට 3 2 1 ඒක බලන්න ඒක විශේෂයෙන් බලන්න ඒ රටවල් 4. ඒ කියන්නේ අංක 1 2 3 4 කියන රටවල් 4 හොඳට බලන්න. එතකොට දැන් කොහමද 4ට ආවේ ෆ්‍රාන්ස්. එතකොට අපි බලමු 3 මොකක්ද කියන එක. ඉතාලිය ඇවිල්ලා තියෙනවා කොහමද 3 වෙනියට. එතකොට ප්‍රංශය ඉතාලිය මේ ඔක්කොම යුරෝප් countries. එතකොට බලන්න ඒ රටවල් දෙකටම ගිහිල්ලා තියෙනවා වැඩි රිසර්ව්ස්. ඒ කියන්නේ රත්තරන් වැඩිපුර සංචිත ප්‍රමාණයක් යාලා ඒ රටවල් දෙක තියාගෙන ඉන්නවා. ඉතින් අපි බලමු මොකද්ද දෙවෙනියට. එතකොට ජර්මන් බලන්න ජර්මන් ප්‍රංශය ඉතාලිය එතකොට ඔය රටවල් තුනම යුරෝප් countries වලට වැඩිපුර රත්තරන් සංචිතයක් යාලා තියාගෙන ඉන්නවා. ඉතින් එතනදී යම්තාක් දුරක ගැටලුකාරී තත්ත්වයක් ඇත්තටම තියෙනවා. මොකද ඒ රටවල් තුنين අදහස් කරනවා ඒ රටේ ආර්ථිකය රටවල් වල ආර්ථිකය කියන්නේ මේ යුරෝප් කියන්නේ යුරෝප් යූනියන් එකේ ආර්ථිකය ගොඩනගන්න යාලා ලොකු මේකක් දීලා තියෙනවා රත්තරන් වලින්. අවසාන වශයෙන් අංක 1ට ලෝකේ වැඩිපුරම රත්තරන් තියෙන රට විදිහට හඳුන්වන්නේ US. ඉතින් 8133ක් තියෙනවා ටොන්. ඉතින් එතන මේක එතන විශාල ප්‍රමාණයක් කියනවා අර 10 වෙනි ස්ථානයත් එක්ක බලද්දී මොකද 10 වෙනි ස්ථානය වල මතකයේද 600 ගණනක් වගේ තිබුණේ. ඉතින් ඔය කටත් එක්ක ලෝකේ ආර්ථිකමය වශයෙන් වැඩිපුරම රත්තරන් සංචිතයක් තියෙන කෙනාට පුළුවන් වෙනවා ලෝකේ බලවතා වෙන්න. ඕක තමයි ඕකේ පිටිපස්සේ තියෙන කතාව. ඒකට මම කැමති තව කතා කරන්න. නමුත් කාල වේලාව සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මම මෙන්න මේ දේ කියන්නම්. ඔයාලා අහලා ඇති මේ රත්තරන් වල කැරට් 24 කැරට් 22 කැරට් 18 ඔය මොකක්ද මේ කැරට් 24 කියන්නේ 22 කියන්නේ හරිම සරල විදිහට කියනවා නම් කැරට් 24 කියලා කියන්නේ pure gold. That's the thing, right? ඒකේ 99.99%ක්ම තියෙන්නේ රත්තරන් pure gold කියන එක, right? එතකොට කැරට් 22 කියලා කියන්නේ ඒකට යම් තාක් දුරකට කොහොමද අපි කතා කරන්නේ මේ රත්තරන් වල මේ රිදී කලවම් කරලා තියෙන්නේ. එතකොට කැරට් 18 කියලා කියන්නේ ඒ කලවම් කරපු රත්තරන් වලට වඩා කැරට් 18 තියෙන රිදී සහ රත්තරන් ප්‍රමාණය වැඩි. ඉතින් ඕක තමයි සරලවම කිව්වොත් කැරට් 24 කැරට් 18 කැරට් 22 කියන මොකක්ද මේ තේරුම. ඒතකොට කැරට් 24 වැඩි මොකද ඒක රත්තරන් වැඩි නිසා. ඒතකොට ඒකේ තියෙන ගාණ වැඩි, right? ඉතින් කාගේ හරි මාලයක කැරට් 24 නම් ඒකේ සාමාන්‍යයෙන් ගාණ වැඩි, right? so ඕක තමයි කතාව. දැන් ඕකට ඇයි කැරට් 22 හදන්නේ? ඇයි කැරට් 18 හදන්නේ කියලා කෙනෙක්ට ප්‍රශ්නයක් අහන්න පුළුවන්. ඔයාලා දැකලා නැති ඔය මාලේ සමහර අයගේ බොහොම හීනි, right? රත්තරන් කියලා කියන්නේ හයිය ලෝහයක් නෙමෙයි කියලා මම පටන් ගන්නදී කිව්වා. එතකොට මේ හීනි මාලේ කැරට් 24න් හැදුවොත් එහෙනම් මේක කැඩෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි. ඒ නිසා මේකට දානවා යාලා රිදී. ඒකට රිදී මික්ස් කරලා මේක තව ශක්තිමත් කරන්න තමයි කැරට් 22 ඒ වගේම කැරට් 18 කියන ලෙවල් වලින් මේක හදන්නේ, right? එතකොට තවත් පුංචි දෙයක් මම ෂෙයා කරගන්න. මේ pure gold කියලා මම කිව්ව කැරට් 24 කියලා කියන්නේ. ලෝකේ pure gold තියෙන එකම රට විදිහට හඳුන්වන්නේ සවුත් අප්‍රිකා. ලෝකේ සවුත් අප්‍රිකා වල තමයි pure gold තියෙන්නේ, right? නමුත් ලෝකේ දුප්පත් රටක් තමයි සවුත් අප්‍රිකා කියලා කියන්නේ. එයාලගේ රටේ pure gold තිබුණා වුණාට එයාලා තුන්වෙනි ලෝක රටක් විදිහට තමයි අද අපි තවමත් එයාලා ඒ රට හඳුන්වන්නේ. එතකොට මේකේ තියෙන දුප්පත්කමත් එක්ක එයාලට නැගිටින්න බැරිලා
තියෙන ආර්ථිකමය වශයෙන් right එතකොට ඒකත් එක්ක ගොඩක්ම රටක් විදිහට යාළුවට ඉස්සරහට යන්න බැරිලා තියෙනවා මොකද යාළුවගේ රටේ ආක්‍රමණය කරලා තියෙනවා රත්තරන් ආකාර විදිහට අරගෙන අර පියෝ ගෝල් යාළුවා එතන එක්ස්පෝර්ට් කරනවා right ඒතකොට යම් කිසි පුංචි මුදලක් තමයි යාට ලබා දෙන්නේ ඉතින් මේ ගෝල් මයිනින් කරන මේ ප්‍රොඩක්ෂන් ඒරියා එකේ වැඩිපුරම වැඩ කරන්නේ ගොඩක්ම පොඩි ළමයි සහ ගොඩක්ම ගෑනු අය right එතකොට ඒකත් එක්ක තව කතා කරන්න ඕන දෙයක් තමයි ලෝකේ ඉලීගල් විදිහට කරන බිස්නස් වලින් 9 වෙනි ස්ථානෙට තියෙන්නේ ගෝල්ඩ් එක්ස්පෝර්ට් සහ ඉම්පෝර්ට්ස් රත්තරන් අපනයනය සහ ආනයනය තුලින් තමයි ලෝකේ නීති විරෝධී විදිහට කරන টොප් 9 බිස්නස් විදිහට මේකෙ මේ 9th place විදිහට අරගෙන තියෙන්නේ. ඒ කියන්නේ මේකෙන් ප්‍රොෆිට් කරන්න පුළුවන් ප්‍රමාණය ඉතාමත්ම වැඩි. රත්තරන් වැරදි විදිහට පිට රටවල් වලට යවලා. ඔයාලා එකලා ඇති අහලා ඇති අපි සාමාන්‍ය නිවුස් වල අහලා ඇති ගෝල්ඩ් මෙච්චර ප්‍රමාණයක් මේ විදිහට වැරදි ආකාරයෙන් ගෙනාවා අපි මෙම් කස්ටමර් එකෙන් කොම ඇල්ලුවා. අනේ ඒ වගේ ඔයාලා නිවුස් දැකලා ඇති. ඉතින් මේක වෙන රටකට ගෙනිච්චොත් ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඇත්තටම නමුත් මේක නීති විරෝධී දෙයක්. right ඉතින් ගෝල් ගැන කතා ගොඩාක් තියෙනවා කියන්න. නමුත් මම හිතන්නේ අපේ තව සහෝදරවරියක් අපේ තව බලාගෙන ඉන්නවා මේ ගෝල් වල තියෙන සයන්ටිෆික් බෑග්ග්‍රවුන්ඩ් එක ගැන කතා කරන්න. ඉතින් ඔයාලා ස්ක්‍රීන් එකේ පේනවා ඇති කියලා මම හිතනවා මේ ස්ක්‍රීන් එකේ තියෙන්නේ ගෝල් ප්‍රොඩක්ෂන් කරන 10 countries 10. ඔයාලා පේනවා ඉස්සලාම මම කතා කරන්න මෙන්න මේ බ්‍රසීලේ තමයි කොහමද 10 වෙනිවරේ ඊට පස්සේ මෙක්සිකෝ සවුත් අප්‍රිකා මම කතා කරා පියෝ ගෝල් වැඩිපුරම නිෂ්පාදනය කරනවා එතකොට පේරු ඊට පස්සේ කැනඩා යුනයිටඩ් ස්ටේට්ස් ඔස්ට්‍රේලියා රෂියා එතකොට මේ වගේ ගෝල් ප්‍රොඩක්ෂන් කරන ලෝකේ දැවැන්තම රටවල් 10 තමයි ගෝල් ප්‍රොඩක්ෂන් කරන දැවැන්තම රටවල් 10 තමයි මේ ස්ක්‍රීන් එකේ පේන්නේ. ඉතින් චයිනා ගොඩක් ඉස්සරහින් ඉන්නවා. ඉතින් ඒ රටක් විදියට එයාලගේ ගෝල් ප්‍රොඩක්ෂන් කරන කන්ට්‍රීස් සම්බන්ධයෙන්. ඒතකොට ගෝල් මයිනින් සම්බන්ධයෙන් තියෙන සයන්ටිෆික් බෑග්ග්‍රවුන්ඩ් එක ගැන කතා කරන්න මම ආරාධනා කරනවා රේෂානිට. මින් ඉස්සරහට ෆ්ලෝ එක ගෙනියන්න. ඔව් සසිත. ඔයාගේ විස්තරය මම හිතන්නේ අපේ ප්‍රේක්ෂකයන්ට හොඳටම පැහැදිලි වෙන්න ඇති. මම මෙතන ඉඳන් පටන් ගන්නේ සයන්ටිෆික් බෑග්ග්‍රවුන්ඩ් එක ගැන කතා කරන්න ගෝල්ඩ් වල. මම හිතනවා මගේ ස්ක්‍රීන් එක පේනවා ඇති කියලා. අපි ඉස්සෙල්ලම කතා කරොත් ඔයාලා ගොඩක් අය Forex මාකට් එකේ ට්‍රේඩ් කරන අය තමයි මෙතන ඉන්නේ. එතකොට ඔයාලට ගෝල්ඩ් මාකට් එකේ ට්‍රේඩ් කරනවා කියලා ඔයාලා අර යන්නේ XAU කියන වචනයත් එක්ක. එතකොට AU කියන්නේ මොකක්ද කියලා ඔයාලා කල්පනා කරන්න ඇති කියලා මම හිතනවා. AU කියන එක අපේ ආවර්තිතා වගුවේ ගෝල්ඩ් හඳුන්වන්න අපි භාවිතා කරන්නේ AU කියලා. AU කියන එක ඇවිල්ලා තියෙන්නේ ලතින් වචනකින්. අපි කියනවා ඕරම් කියලා එහෙම නැත්නම් අවුරම් කියලා. ඒක periodic table එකේ third element එක 11th column එකේ. ඒ වගේමයි ගෝල්ඩ් වල ප්‍රොපර්ටිස් ගැන කතා කරොත් ඔයාලට කිව්වා සසිත ඒක හයිය ලෝහයක් නෙවෙයි කැඩෙන සුළුයි අර මාලවලට ගන්න අමාරුයි අපි මික්ස් කරලා ගන්නේ එහෙම කියලා. ඒ වගේම තමයි මේක බරයි ලෝහ වගේම අනිත් ලෝහ වගේම බරයි. හැබැයි මේක soft. ඒ වගේමයි මේක අපි කියනවා ලෝහ තලන්න පුළුවන් අදින්න පුළුවන්. අපි කියන්නේ ආහන්නතාවයත් තන්නේතාවය කියලා. මේකත් ඒ වගේම තමයි තලන්න පුළුවන්. ඒ වගේමයි ඇදලා අපිට මාල ඒ වගේ දේවල් හදන්න පුළුවන්. ඉතින් ගෝල්ඩ් කියන්නේ ඇත්තටම කතා කරොත් අපේ මේ ලෝකේ කොහෙ බැලුවත් රත්තරන් කිව්වොත් නිවැරදි මං හිතන්නේ. ඇත්තටම වැඩි දෙයක් නෙවෙයි අපේ ෆිල්ම් ඉන්ඩස්ට්‍රි එකේ ගත්තාම ගොඩක් වෙලාවට මොකද්ද බැංකුවකින්
හොරකම් කරනවා. එහෙම නැත්නම් බැංකුවකින් මංකොල්ල කනවා පෙන්වන්නේ වැඩිපුරම රත්තරන්. ඉතින් මේ ෆිල්ම් එක පෙන්නන ඒ හොරකම් කරන දේ විතරක්ද? එහෙම නැත්නම් අපේ මේ මාලෙක කරාඹුවක තියෙන අපි විසිතුරු බවට පාවිච්චි කරන දෙයක් විතරක්මද මේ රත්තරන් කියන එක ඔයාලට තව ටිකක් හිතලා බලන්න කියලා මං කියනවා. මේක gold is more than just a beautiful metal කියලා තමයි මට කියන්න තියෙන්නේ. අපිට gold කොහෙද හොයාගන්න පුළුවන් කියලා ඇත්තටම සසිත කිව්වා. මේ gold කියන්නේ හරිම rare element එකක්. ඒක අපිට native form එකෙන් තමයි හොයාගන්න පුළුවන්. සසිත ඒ ගැන ඔයාලට පැහැදිලි කරා. ඒ වගේමයි රසික පැහැදිලි කරා කොහොමද ගෝල්ඩ් හැදුනේ, ඒ වගේ දේවල් පැහැදිලි කරා. ඒ වගේමයි මේ රත්තරන් කියන දේ අනිත් එලිමන්ට්ස් එක, අනිත් මූලද්‍රව්‍ය එක එහෙම ලොකුවට මේ ප්‍රතික්‍රියා කරන මේ ලෝහයක් නෙමෙයි. ඉතින් ඒකත් අපිට ලොකු වාසියක් වෙනවා මේ දැන් අපි භාවිතා කරන මේ රත්තරන් වල භාවිතා කරන දේවල් අනුව. මම මෙහෙම කියන්න. පොඩි ඉන්ට්‍රස්ටිං ෆැක්ට්ස් ටිකක් තියෙනවා මේ ගෝල්ඩ් ගැන. මම ඔයාලට කිව්වොත් එක අපි කියන්නේ අවුන්ස් ඊට පස්සේ ඒක ගත්තොත් අපි තලලා ෂීට් එකක් විදිහට තලලා ගත්තොත් ඒක අපි කියනවා 300 feet wide කියලා. 300 feet long කියලා. මේක කොච්චර ලොකුද කියලා ඔයාලට හිතා ගන්න පුළුවන්ද? මම මෙහෙම කිව්වොත් ඒක පාපන්දු පිටියකට වඩා විශාලයි කියලා කිව්වොත් ඔයාලට විශ්වාස කරන්න පුළුවන්ද? එහෙම තමයි. ඒ කියන්නේ මේක මං ඉස්සලා කිව්වා වගේ මේකේ ආහන්නතාවය, තන්නතාවය ගොඩාක් ඉහළයි. ඒ වගේම තමයි 100 කිලෝමීටර් 100ක් යනකම් මේක අදින්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මං හිතන්නේ පැහැදිලි වෙන්න ඇති. මං ඉතුරු ටික කරන් යන්න අපේ කසුන් සහෝදරයාට ආරාධනා කරනවා. thank you tamasha. ඉතින් මම හිතන්නේ අපි ආය පාරක් කතා කරන්න හම්බුණා. කලිනුත් රත්තරන් ගැන මේ වෙනකොට ඔයාලට ලොකු අදහසක් ඇවිල්ලා ඇති. රත්තරන් ලෝකෙට ආවේ කොහොමද? ඊට පස්සේ මේ රත්තරන් වල කොහොමද භාවිතා වෙන්නේ ඉකොනොමිකලි සහ රත්තරන් වල තියෙන අපි දන්නවා විද්‍යාත්මක පසුබිම ගැන. ඉතින් මෙතනින් ඉස්සරහට මම ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ රත්තරන් ගැන ඔයාලා වැඩිය අහලා නැති කරුණු ටිකක් ගැන. ඒ කියන්නේ අපි දන්නවා සාමාන්‍යයෙන් භාවිතයන් කියලා ගත්තට පස්සේ okay wait. Can you see my screen now? Still not Kasun. Still not. Okay. Right, correct. You can go. Right. Sorry for the technical issue. There was a technical issue. Okay. අපි ආය පොඩ්ඩක් කතා කරමු. ඉතින් මෙතනින් ඉස්සරහට අපි කතා කරන්න හදන්නේ ගෝල්ඩ් වල ඔයාලා අපි හැමදේම දන්නවා ගෝල්ඩ් දැන් අරගෙන බයි කරලා තියාගත්තොත් හොඳයි කියලා. හැබැයි ගෝල්ඩ් අරගෙන බයි කරලා තියාගන්න එක හැර ගෝල්ඩ් වල තව ගොඩාක් වැදගත් භාවිතයන් තියෙනවා. රත්තරන් ගැන කතා කරොත් මම
අපේ තමාෂා කතා කරපු නිසා මම චුට්ටක් ඒ ගැන කියලා පොඩ්ඩක් ඒ ගැන කිව්වොත් නිකන් නොකිව්වොත් මදිකමක් වෙයි කියලා හිතන නිසා කියන්නම්. ගොඩාක් ඔය කට්ටිය ආදරයට රත්තරන් කියලා පාවිච්චි කරනවා. හරිද? ආදරයට රත්තරන් කියලා නම පාවිච්චි කරාට රත්තරන් කියන්නේ ලෝහයක්නේ. හැබැයි ලෝහයක් විතර ගත්තාම රත්තරන් කියලා කියන කෙනාට ලෝහමය ගතිගුණ ගොඩාක් අඩුයි. ඒ කියන්නේ ඇත්තටම වැඩ බැරි ලෝහයක් තමයි රත්තරන් කියලා කියන්නේ. ඉතින් මෙතනින් ඉස්සරහට ඔයාගේ ආදරවන්තයාට නැත්තම් ඔයාගේ ස්වයං පුරුෂයාට රත්තරන් මගේ රත්තරන් කියලා කියනකොට දෙපාරක් විතර හිතලා බලන්න. හරි. මම මගේ මාතෘකාවට එන්නම් ආයෙත්. කොහොමද මේ ගෝල්ඩ් භාවිතා වෙන්නේ කියලා කියන එක තමයි අපි කතා කරන්න හදන්නේ. පළවෙනියටම මේ ගෝල්ඩ් කියන එක ගත්තට පස්සේ මෙයාගේ ලෝහමය ගතිගුණ ගොඩක් අඩු වුණාට මෙයාගේ තව භාවිතා කරන්න පුළුවන් පැති ගොඩාක් තියෙනවා. ඉතින් ගෝල්ඩ් වල අපට රත්තරන් ගුලියක් එක්ක ගින්දරක් සහ මිටියක් තියෙනවා නම් ඔයාට ඕන විදිහට තලලා ගෝල්ඩ් වලින් හදන්න පුළුවන් පත්තරයක් එක. ගෝල්ඩ් පත්තරයක් ඔයක් හදන්න පුළුවන්. ඉතින් මෙන්න මේ කාරණාත් එක්ක ගෝල්ඩ් වල අපි සාමාන්‍යයෙන් දන්න කාරණේ ජුවලරි සහ ඉලෙක්ට්‍රොනික ඇප්ලිකේෂන් නැත්නම් කොයින් හදන දෙයට අමතරව තව ගොඩාක් දේවල් හදීමේ හැකියාව තියෙනවා ගෝල්ඩ් වල තියෙන මේ හැකියාවත්. ඒ කියන්නේ අපට අවශ්‍ය ආකාරයට මේක තලලා හදා ගැනීමේ හැකියාව තියෙන නිසා. ඉතින් තලලා ඉතාලම පොඩි මට්ටමකට ගත්තොත් අපිට කරන්න පුළුවන් දෙයක් තමයි සහ ලෝකෙ මේ වුණාට භාවිතා කරන දෙයක් තමයි ක්ලෝතින් වලට. කියන්නේ ඇඳුම් සඳහා රත්තරන් භාවිතා කරනවා. මේ ඇඳුම් වලට අපි දන්නවා ක්ලෝතින් සඳහා මේ රත්තරන් භාවිතා කරනවා කියලා කියන්නෙම තාම මේ කවුරුත් කැමති නෑනේ මේ ලොකුවට ටොන් ගණන් බර විදියට මේ ඇඳුමක් ඇඳගෙන යන්න. අනිවාර්යෙන් මේක සියුම් පටලයක් වගේ මට්ටම වලට ගේන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් ලෝකෙ පුරා ගත්තාම මේක සෑහෙන ප්‍රසිද්ධ ඇප්ලිකේෂන් එකක්. ජුවලරිස් වලට අමතරව ක්ලෝතින් ඉන්ඩස්ට්‍රි එකේදී රත්තරන් භාවිතා වෙනවා. ඉතින් මෙතනින් ඉස්සරහට මම කතා කරන්න හදන්නේ ඔයාලා අපි හැමදාම ගොඩාක්ම වැදගත් වෙන ඉන්ඩස්ට්‍රියක්. ඒ තමයි ගෝල්ඩ් කියන එක ගත්තාම එයා ගොඩාක් බයෝ කම්පැටිබල් කියලා කියන. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපේ ශරීරයට සමහර ලෝහ විෂ සහිතයි. සමහර ලෝහ අපේ ශරීරයට ගෑවුණත් එහෙම නැත්නම් ශරීරෙත් එක්ක අපි දන්නවා රසදිය කියලා කියන්නේ ද්‍රව මට්ටමේ තියෙන ලෝහයක්. හැබැයි රසදිය අපේ ඇඟේ ගෑවුණොත් එහෙම ඒක පිළිකා කාර්යයක් සහ විෂ සහිතයි. හැබැයි ගෝල්ඩ් කියන එක නම් ගත්තහම ගෝල්ඩ් අපට අවශ්‍ය නම් බොන්නත් පුළුවන් කියලා කියනවා. හරිද? ගෝල්ඩ් පාවිච්චි කරනවා නැනෝ පාටිකල් බවට පත් කරලා DNA අණුවල තියෙන යම්කිසි දුර්වලතාවයන් තියෙන තැන් මගහරවා ගන්න DNA වලදී ගෝල්ඩ් භාවිතා වෙනවා. ඉතින් ඒ වගේම ගෝල්ඩ් මම ඉස්සෙල්ලා කිව්වා අපට පානය කරන්න පුළුවන්. ගෝල්ඩ් බොන්න ගන්නවා. ගෝල්ඩ් බොන්න ගන්න එක හේතුවක් තමයි ගෝල්ඩ් වලට හැකියාවක් තියෙනවා කියනවා කැන්සර් මර්ධනය කරන්න. ඒ කියන්නේ පිළිකා මර්ධකයක් වශයෙන් භාවිතා කරන්න හැකියාවක් තියෙනවා ගෝල්ඩ්. ඒ නිසා සමහර දෙනෙක් ගෝල්ඩ් පානය කිරීමට පවා පෙළඹිලා ඉන්නවා. මොකද ඒකෙන් ශරීරයට කිසිම අහිතකර දෙයක් සිද්ධ වෙන්නේ නැති නිසා සහ අර වගේ දෙයක් ශරීරයට සිද්ධ වෙන නිසා. ඉතින් මේ පෙන්වන්න තියෙන්නේ ගෝල්ඩ් ඉන්ජෙක්ට් කරන අවස්ථාව ඇඟට. ඉතින් අර මං ඉස්සෙල්ලා කිව්පු කාරණේටම තමයි මේ ගෝල්ඩ් ඉන්ජෙක්ට් කිරීම සිද්ධ වෙන්නේ. ඉතින් ඒ විදිහටම කෙනෙක්ගේ සමය සියුමැලි බව පවත්වාගෙන යාමට ගෝල්ඩ් ආලේපයක් වශයෙන් පාවිච්චි කරනවා. ඉතින් මේ සම්බන්ධයෙන් ගොඩාක් අපි හිතනවා අපේ ගැහැණු ළමයි දන්නවා ඇති. ඉතින් මෙතනින් ඉස්සරහට ගිහිල්ලා ඔකට්ටියගේ ළඟ තියෙන මාල වලලු අරගෙන ඒ ටික උණු කරලා ඒක මූණේ ගා ගන්න එපා. ඉතින් මේ සඳහා ට්‍රීට් කරන්න නිකම්ම රත්තරන් ගරන් කරන්න බෑ. මේ ඒකට විශේෂ ක්‍රමවේද තියෙනවා. රත්තරන් සමග තව මිශ්‍ර කරන්න ඕන දේවල් තියෙනවා. ඒ නිසා ඒක හරි දැනුමක් තියෙන කෙනෙක්ගෙන් අහලා ඒ වැඩේ කරන්න. හැබැයි මේ හැම දෙයකින්ම ඔයාලට තේරෙනවා ඇති ගෝල්ඩ් කියලා කියන එක නම් අපේ ශරීරයත් සමග කම්පැටිබල් නිසා තමයි මේ විදිහට භාවිතා කරන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් ඇත්තටම අපි දන්නවා ඇලර්ජික් සිද්ධ වෙනවා. ගෝල්ඩ් නෙවෙයි වෙන මොන මේ ලෝහයක් ගත්තත් ඒක ඇඟට සම්බන්ධ වෙන්න බැරි නම් ඇලර්ජික් වෙලා ඇඟෙන් ඒක ප්‍රතික්ෂේප කරනවා. ඉතින් ඒ වගේ වෙලාවලට ඔකටිට වෙනත් ගැටලුකාර දේවල් වලට යන්න පුළුවන්. හැබැයි ගෝල්ඩ් වල එහෙම ගැටලුවක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් තවත් වැදගත් කාරණයක් තමයි ගෝල්ඩ් ඉන්ජෙක්ට් කරනවා ඇඟේ තියෙන හන්දි වලට. අපි කියන සන්ධි වලට විශේෂයෙන් ඔයාලා අපි ගොඩ දෙනෙක් අහලා තියෙනවා වයසට යනකොට හැදෙන ලෙඩක් තමයි
ඔස්ටියෝපොරොසිස් කියලා කියන්නේ නැත්නම් ආතරයිටිස් වගේ රෝග. ඉතින් මේ රෝග වලට මේ හන්දි වලට සිදු වෙලා තියෙන ගෙවීම් නැති වෙන්න නැත්නම් මේ ගෙවීම් ටික අවම කරගන්න ගෝල්ඩ් භාවිතා කරන්න පුළුවන්. හරි ඉතින් මේකත් ඉතාමත්ම කදිම භාවිතයක් ගෝල්ඩ් වල තියෙන. ඉතින් ඒ වගේම මේ දීලා තියෙන්නේ ගෝල්ඩ් නැනෝ පාටිකල් බවට පත් කරලා ඉවරලා මේ නැනෝ පාටිකල් හරහා පුළුවන් කැන්සර් ඩිටෙක්ට් කරන්න පාවිච්චි කරන්න. ඒ කියන්නේ අපි දන්නවා මේ කාලේ වෙනකොට ලෝකෙ පුරා සෑහෙන ලොකු ගැටලුවක් වෙලා තියෙනවා කැන්සර් කියලා කියන එක. ඉතින් කැන්සර්ස් ගොඩක් වෙලාවට අපිට පුළුවන් වෙනවා හඳුනා ගැනීමට මේ ගෝල්ඩ් භාවිතා කරන්න. ඉතින් මේ හැම දෙයකටම එක තව විශේෂ ඇප්ලිකේෂන් එකක් මම ඔයාලත් එක්ක කතා කරනවා. ඉතින් මේක ඇත්තටම අපි මේ රටේදිවත් මේ ලෝකෙදිවත් කරන දෙයක් නෙවෙයි. මේක මීට කලින් මම හිතනකට දැකවත් නැති කියලා මම දන්නේ නැහැ. මෙන්න මේ කාරණේ ඒ තමයි ලෝකේ ප්‍රසිද්ධ කාරණයක්. ඒ තමයි හොටෙල්ස් වල ගෝල්ඩ් භාවිතා කරනවා. සමහර දෙනෙක් හොටෙල්ස් වල ගෝල්ඩ් භාවිතා කරන්නේ ඒ කට්ටියගේ ප්‍රෙස්ටිජ් එකට නැත්නම් ඒකේ ලස්සන ගන්න. හැබැයි මේක ඇත්තම කාරණේ මේ ගෝල්ඩ් වලින් ගොඩක් වෙලාවට සිද්ධ කරන්නේ වීදුරු වල පේන්ට් එකක් වශයෙන් භාවිතා කරනවා. වීදුරු වල මේක පේන්ට් එකක් වශයෙන් භාවිතා කරාට පස්සේ වෙන ප්‍රධානම වාසිය තමයි ගෝල්ඩ් කියලා කියන්නේ හොඳ රිෆ්ලෙක්ට් කරන කෙනෙක්. ඒ කියන්නේ අතුලට එන කිරණ අනිත් පැත්තට හරවා යවීම සෑහන වශයෙන් සිද්ධ කරන කෙනෙක්. ඉතින් ඒ හැකියාවත් එක්ක බලුවට පස්සේ ගෝල්ඩ් වලින් ගන්න හම් වෙන ලොකුම දේ තමයි අතුලට එන හිරු එළිය අඩු කරනවා සහ හිරුගෙන් එන තාපය ප්‍රමාණය අඩු කරනවා. ඉතින් මේ ක්‍රමවේදය භාවිත කරලා තියෙන ගොඩක් හොටෙල්ස් වල මම කියන්නේ මේ 5-star hotels වල තමයි විශේෂයෙන්ම ඒකත් ලංකාවේ නම් මම අතනම දැකලා නැහැ. ගොඩක් වෙලාට rich countries වල ඉතින් ඒක සිද්ධ වෙන්නේ ඒ කට්ටියගේ කාමර ඇතුළට එන heat එක අඩු වෙන නිසා ඒ කට්ටිය cooling වලට යන වියදම සෑහෙන්න අඩු වෙනවා. ඉතින් cooling වලට කියන්නේ AC වලට යන current වියදම සෑහෙන්න අඩු කරගැනීමේ හැකියාවක් තියෙනවා කියලා කියනවා මේ ක්‍රමවේදය ඔස්සේ. ඉතින් මම හිතන්නේ ඒ කාරණාත් ඔය කට්ටිය මීට කලින් දැනගෙන තියෙන්න නැතුව ඇති කියලා හිතනවා. ඉතින් මෙතනින් ඉස්සරහට තවත් එක ඇප්ලිකේෂන් එකක් මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඔය කට්ටිය දැන් ඔය කට්ටියක තියෙන කම්පියුටර්ස් ගලවලා ඒක ඇතුළේ තියෙන රත්තරන් වහන්න යන්න එපා. රත්තරන් කියලා කියන එක නම් අර මං ඉස්සෙල්ලා කිව්වා සෑහෙන අඩුම මට්ටමකට තලලා හදා ගැනීම හැකියාවක් තියෙනවා. එතකොට අඩුම මට්ටමකට තලලා හදා ගැනීම හැකියාවක් තියෙනවා කියලා කියන්නේ රත්තරන් ගේන්න පුළුවන් කියලා කියනවා මිලිමීටර් එකකින් 1000කින් එකකට 1000න් පංගුවක් දක්වා සියුම් මට්ටමකට ගේන්න පුළුවන්. එතකොට මේ හැකියාව තියෙන නිසා රත්තරන් අනිත් එක හොඳ කන්ඩක්ටර් එකක්. ඒ කියන්නේ හොඳට කරන්ට් එක එහාට මෙහාට නැත්නම් විදුලිය එහාට මෙහාට අරගෙන යෑමේ හැකියාවක් තියෙන කෙනෙක්. ඉතින් ඒ නිසා යාගේ මේ හැකියාවයි මම ඉස්සෙල්ලා කියපු සියුම් දෙය නිසා මේ දෙක එකතු කරලා ගෝල්ඩ් භාවිතා කරනවා ගොඩාක් විද්‍යුත් පරිපථවල විශේෂයෙන් අපි කතා කරන කම්පියුටර් සහ සියුම් මට්ටමේ තැන්වල ගෝල්ඩ් බහුතරව භාවිතා කරලා තියෙනවා. ඉතින් කම්පියුටර් චිප් සඳහා විශේෂයෙන්ම මේක භාවිත වෙනවා. ඉතින් ඒ වගේම ලෝකේ එළියේ අභ්‍යවකාශයට ගියට පස්සේ අභ්‍යවකාශයේ තියෙන යානාවල මේ ගෝල්ඩ් භාවිතා කරනවා. ඒක ප්‍රධානම හේතුවක් තියෙන්නේ ගෝල්ඩ් කොරෝෂන් වෙන්නේ නැහැ. එහෙම නැත්නම් මල බැඳීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම අපි කතා කරන කන්ඩක්ටිවිටි එක සහ ඕනෑම හැඩයකට හදා ගැනීමේ හැකියාව පහසු නිසා ගෝල්ඩ් මේ විදිහට අභ්‍යවකාශ යානාවල භාවිතා කරනවා. ඒ වගේම තව එක ඇප්ලිකේෂන් එකක් අභ්‍යවකාශයේදී සිද්ධ වෙන අභ්‍යවකාශයේදී අපි දන්නවා ගගනගාමීන් ගත්තාම මේ ගගනගාමී හෙල්මට් එකක් දාගෙන ඉන්නේ. ඉතින් මේ හෙල්මට් එක ඉස්සරහා තියෙන වයිසර් එක ගෝල්ඩ් වලින් පේන්ට් කරලා තියෙන්නේ. ඒ පේන්ට් කරන හේතුව ගෝල්ඩ් වල හරහා අර මං ඉස්සෙල්ලා කිව්වා ගෝල්ඩ් කියලා කියන එක්සලන්ට් රිෆ්ලෙක්ටර් එකක්. ඒ කියන්නේ ඇතුළට එන කිරණ අනිත් පැත්තට හරවලා යන හැකියාව ගෝල්ඩ් වලට සෑහෙන හොඳට තියෙනවා. ඉතින් මේ හැකියාව නිසා අපි දන්නවා අහිතකර කිරණ වර්ග ගොඩාක් තියෙනවා අභ්‍යවකාශයට ගියාට පස්සේ ඒ අභ්‍යවකාශයේදී ඒ එන කිරණ හරවා යන හැකියාව මේ අපි කතා කරන ගගනගාමීන්ගේ මුහුණ සහ ඇස් ආරක්ෂා කරගන්න තමයි මේ ගෝල්ඩ් පේට් කිරීම කරනවා කියලා කියන්නේ. ඉතින් අවසාන වශයෙන් මේ ඔක්කොමත් එක්ක ඔයාලට තේරෙනවා ඇති ගොඩාක් ලොකු ඇප්ලිකේෂන් ප්‍රමාණයක් ගෝල්ඩ් වල තියෙනවා. ඉතින් ගෝල්ඩ් කියලා කියන එක නම් සමහරට කට්ටිය දැනගෙන තියෙන ඊට කලින් රත්තරන් වලින් අපි කරන්නේ වෙන මොකුත් නෙවෙයි. ගත්තා ජුවලරිස් හදලා
තියාගන්නවා එහෙම නැත්නම් gold biscuit හදලා තියාගන්නවා කියන කාරණය. හැබැයි ඊට වඩා ගොඩාක් අපි අතර භාවිතාවයෙන් සිද්ධ වෙනවා විශේෂයෙන්ම ඔකට තේරුම් ගන්න ඇති කියලා මම හිතනවා අපේ ශරීරය හා සම්බන්ධ තියෙන මේ කම්පැටිබිලිටි එකත් එක්ක බයෝ කම්පැටිබිලිටි එක නිසා මිනිසුන්ට සෑහෙන හොඳ දෙයක් ලොකු දෙයක් සහ ලොකු භාවිතයක් සිද්ධ වෙනවා ගෝල්ඩ් වලින්. ඉතින් ලොකු සේවාවක් ගෝල්ඩ් හරහා සිද්ධ වෙනවා. ඉතින් මම මෙතනින් ඉස්සරහට ඔයාලත් එක්ක කතා කරන්න ආරාධනා කරනවා විශේෂ පුද්ගලයෙක්ට ලංකාවෙන් එළියේ ඉඳලා අපට හැමදාමත් forex සම්බන්ධයෙන් ගොඩාක් ගුරුහරුකම් දෙන ඩොක්ටර් සර්ජන් සලීම් ඩොක්ටර් අපිත් එක්ක මේ වෙලාවේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද අපි මේ කතා කරමින් ආපු gold අපට forex වලදී භාවිතා වෙන්නේ කියලා කියන කාරණය අපි හැමෝම හරි ආසයි gold වල ට්‍රේඩ් කරන්න XAU USD කියන වල ට්‍රේඩ් නොකරපු කෙනෙක් නෑ මම හිතන විදිහට. මොකද හැමෝම ආසයි gold වල movement එකට. සෑහෙන ලොකු පිට් ගානක් එහාට මෙහාට යනවා. ඉතින් මේ එහාට මෙහාට යන පිට්ස් එක්ක කොහොමද අපි අනාගතේ ප්ලෑන් කරන්න කියලා කියන එක ගැන කතා කරන්න කියලා මම ඩොක්ටර් සර්ජුන්ට ආරාධනා කරනවා. ඩොක්ටර්. Yes, thank you, cousin. Thank you, guys. Great. I hope you guys can see my screen. Yes, Sarju. It's clear. Yes, Sarju. Great. So let's move forward. Hi, Sri Lanka. Just give me a second. Right. So, good evening, Sri Lanka. I'm really happy to be here. First of all, I would like to thank to me colleague participate karna kattiyata anithaka me presentations Rasika, Kasun, Tamasha, Nipuna and Sasito and all that they have given eglong on the value ekak dunna me colleague mavilla. So what I'm trying to finalize, I mean oglonta denna hadanne then api beluwa. First of all, I'll introduce myself who I am. My name is Dr. Sajid Salim. I'm from UK. I'm an entrepreneur, founder of Global Wealth Education, and then we are actually trying to give us kind of a value to our people, right? So I'm going to share my knowledge and experience and how benefit when the but please take my I will going to explain in Sinhala. So if you guys, I hope you guys can able to manage it. All right. So let's move forward. So now, api then belua matchranaka. I mean, we have each and everybody. I will explain kara me gold dekima tiena koma the ave. What is historically what it how make me locate ave. Anithaka villa making tiene why humans are so interact with the gold. Right, mentally, physically, the human has a very close connections, right? So anithaka api balwa how the monorattling, what are the countries may gold they produce karna kiyala, who are the largest producers in the world. So e wagema api balwa මේකම වෙලා gold what are the in sector එකම පාවිච්චි කරනවා කියලා වැඩිම, for example like in medical and technology, and there are so many purposes that may gold එක දැන් පාවිච්චි කරනවා. So when you hear this all information ඔයගලන්ට තේරෙන ඇති, I mean you could understand that මෙච්චර demands තියෙන්නේ ලෝකෙම තියෙන්නේ is a sort of a metal තමයි, it's gold, right? So now අපිට question එක ගන්න පුළුවන්, right? Okay fine, මෙච්චර value එකක් තියෙනවා, අපිට මේක කොහොමද එකතු කරගන්න පුළුවන්, right? කොහොමද මට මේක gold එකම මට benefit වෙන්න පුළුවන් මේ industry එකම. For example, එක්කෙනාට අවිලා gold එකම අවිලා, if somebody wants to collect or trade something, they need to have sort of a knowledge, right? So මෙතන අපි අහන්න පුළුවන්, okay මේ වගේ මේ precision precise, it's like this metal, for example මේ gold එකම අවිලා එකතු කරගන්න, what we could do. So when you look at the price, api me price එක බලනකොට the gold price is gradually api බැලුවා, it's been dragging up to per gram
nearly $59.60, right? So for Lanka Salilta Villa per grams apita cost una nearly 11,000 rupees for I think I'm right, about 11,016 rupees, I guess, right? So when you come to, if somebody want to buy, when Katari me ek pound buy karna one now, they have to pay about nearly 88,000 to 90,000 rupees, right? When I was in Sri Lanka, I know that it was like very cheap, right? About, I think I remember it's about below 30,000 rupees. So I'm talking about 10 years, 15 years back, right? So now you could see that because of the global demand, gold gradually is being price shoot reno. As an asset, metana api komada api metana make a capitalize karaganda pulwa. If we know that, because first of all, api, for example, api kemako api property invest karnawa. For example, api we are investing on the something else like car or whatever it is, right? Land, so and so. So, but when somebody wants to invest in the gold, then again invest karna kavela, it's always give us a better return. So no point we get into something apni dannatiyakata oluwa dala me get caught karanta veda. But then again karna kavilla hemadama life ekama abita loku value ekak denawa, it will bring a better value. I mean better returns actually. This is the fact in any case, everything, right? So now, then gold ekama villa, because if somebody wants to put some money, it's nowadays very expensive. Then api gold up even api ek gram ek buy karna nang api vidam karna tiyane $60 now, nearly $60, right? So but isarata then api kiyamako, then api I couldn't buy 1 gram, for example. After 5 years, mama, I don't want to feel bad. I don't want to feel like regret. I don't want to worry when on that. Mama, right, 5 years ago, mama got the. For example, I still regret that sometimes, I should have bought a gold, about 5-6 years ago. That time's about, 100 grams, 999, which is the biscuit, right? It's all about 2,500 pounds, about, 2,500, 2,700 pounds. I think I'm talking about on 2011, I guess. Yeah, if I'm right, I guess. Yes. So now the pound, it's about 100 grams. It's went up to, it's about over 4,000 pounds or 4,500 pounds, something like that, right? So now see the things, because this is people put excess money on gold to gain better value in the future. This is the reason everybody's after gold. People are investing on money. People are investing on gold. People are, putting more and more, buy gold as an asset in order to pay the better return in the future. So now, what is the way? So now, apita then bad, because, even if you have apita salli tirana is fine. Salli neti aaya avilla. Komada apita me gold ke ekathu karaganda pulwa. Komada me, I mean, for example, gold ke buy karana, one of the, what is the way out? Is there any way? Okay, we could ask ourselves. Yes, mama mataika kiyanaplo. Yes, absolutely. There's a way we could gradually build our asset if you know how to, for example, how to trade, for example, gold, right? By doing that, eka karagana puluanna physically apita tika ekatu karaganda pulan gold. This is the normal way. This is what normal people do that. But api hambu karagana gold invest karana villa, that's the traditional way of people. Everybody, that's how they increasing ekatu karan. Then metana villa api balanda tiyenne komada api, for example, in a way api ekatu karaganda pulan kela. That is possible by trading. So that's what I'm going to talk about that. So now gold gana kata karna kota, we need to understand that why everybody's after gold, because previous mage colleagues kata kara godak subject godak katandere going to queue then api put the balam institutional side, for example, international, for example, bank side, governments law, why they are just talking about gold, komada make a how do they, what is going to happen in the future, right? So gold, it's always a precious metal.
අපි ඔක්කොමට ඒක දන්නවා, right? ඊට අමතරව if you see that especially like governments, like in different countries, they are using gold as a storing value, because the gold they keep as a gold for one of the asset, because that අපි කියන්නේ ඒකට ආවිල්ලා a safe haven asset. ඒ කියන්නේ by looking at something, okay, by expecting something, believing something, putting some risk, expecting some better value in the future, right? We could say, in other words, like, I'm just making you very in an easy way, mama, I'm just explain karanang, but I don't want to go in more technical, just make it very simple. So anticipating අපි ලොකු එකක් value එකක් දෙනවා කියලා anticipate කරලා මේක ගොඩක් අය making invest කරනවා, right? It's not like something else quickly go and decrease in value. It could be happen, right? ඒක වෙලා තියෙනවා gold price up and down වෙනවා. So එතකොට කට්ටියක් සමහර කට්ටිය, because gold, for example, මම අද gold එක ගන්නවා කියලා physically මම කතා කරන්නේ, physically gold එක මම ගන්නවා කියලා කියමුකෝ. So today මම ගත්තා for a certain price එකට, right? After maybe 6 months, suddenly price drop වෙන්න පුළුවන්. But that time I can't mama ගිහිලා අතන we cannot buy, because I will lose my money, right? So some other people, they will go buy the gold now, hold it for a long time, right? Because why? This is why people say that this is a safe haven asset. The reason is looking some higher expectation, giving higher revenue, higher yield returns, right? Anticipating something bigger. We investors put and dump money on that. Especially government, they use as a gold, as a Federal Reserve, as a, just to store the value, right? Because only the gold store value එකක් අවිල්ලා, right? So now moving forward, අපි බලමු physical aspect, right? then අපි then මනකම් අපි කතා කරන physical aspect තමයි. physical කියන්නේ physically what is the movement in the gold within in this world. That's what we are talking about, that, okay, in the physical aspect. So now we could ask that, okay, so now I'm really interested, I want to buy gold. Let's say I want to start with a little piece and bit and pieces, like buying ounce, or like little by little, අපි immediately මේ ටක් ගාලා okay buy කරනවා නම්, because අපිට largest amounts of fund අපිට ඕනේ. But ඒක අපි we cannot anticipate that everybody ඒක ඔක්කොමලාට පුළුවන් කියලා අපි හිතන්න බෑ, right? For now, there's the other way මම ඔයගලන්ට පෙන්නන්න පුළුවන්, trading gold, right? That's what we are going to talk about. that ඒකට අපි ආවිල්ලා කොහොමද කියලා ගොඩාක් අයට, because trade foreign exchange trade කරන අයට දන්නවා කොහොමද gold trade කරන මේ call එකම. I hope that there are more people here to understand මම කතා කරන එක වෙලා තේරෙනවා කියලා when it comes to trading. But in storing, I mean in physical aspect, if somebody කවුරු එක්කනට ඇවිල්ලා මේ gold එක ඇවිල්ලා දෙම්මම අරගෙන තව ටික කාල තියාගෙන to gain some value, it's the right time to buy it. But now we need to understand that කවදාවත් මේක අපි buy කරන්න පුළුවන් කියලා. Then gold is like, it's already actually it's in the peak time, because of the so many things fundamentally, right? So ඒක බලමු ඒක මොනවද කියලා. ඒක කොහොමද gold price එකකින් affect කරන factors ලා මොනවද කියලා. එතකොට අපි trade කරනකොට කොහොමද අපි මොනවද what are the things අපි බලන්න ඕනේ කියලා. For example, the relationship between the different country currencies with the gold. Okay, what are the different, I mean ඒක ඇවිල්ලා කොහොමද මේ gold price එකම impact කරනවා කියලා අපි දැනගන්න තියෙනවා, right? අනිත් එක stock market එකම ඇවිල්ලා gold මොනද සම්බන්ධය, ඒක කොහොමද correlate වෙන්නේ, correlate කියන්නේ කොහොමද ඒක it's gives an impact, whether it's a negative or positive, whether ඒක ඇවිල්ලා price එක gold price එක it just I mean push කරනවද නැත්නම් it will drag කරනවද කියලා දැනගන්න. That's most important, right? As a trader, right, we need to understand මේක අපි දැනගන්න තියෙන්නම අනිවාර්යම ඕනේ. අපි එකක් අවිලා සාමාන්‍ය අපි forex currency pairs trade කරන විදියට gold එක අපි අවිලා trade කරන්න බෑ, not at all.
right? So you need to have a kind of like we need to look at gold as in a broad picture, right? Not as considering one particular currency or pair or something like that, right? Not a currency, I mean, the commodity. For now, so these are the key things Apita Balandathian. So Mama make I'll go through this everything, then I'll go into the chart. Charting and ගිහිල්ලා මම ඔයගලන්ට පෙන්නන්න කොහමද ඉස්සරහට gold price එක අපි expect කරන price එක මොනවද ඉස්සරහට අපිට මොනවද anticipate කරගන්න පුළුවන් then what is the next step. For example, if somebody කවුරු හරි gold එකම දෙම physically buy කරන ඉන්නවා නම් right මේක then buy කරන එක හොඳද නැත්නම් ටිකක් කාලේ wait කරලා ගන්න පුළුවන්ද කියලා ඔයගලන්ට after this මගේ presentation එකෙන් පස්සේ ඔයගලන්ට තේරෙනවා automatically because මේක සාධාරණ මිනිස්සුන්ට understand විදිය because මේකට අවිලා ඔයගලන්ට trading knowledge සම්පූර්ණයෙන්ම තියෙනවා කියලා අවශ්‍යත් නැහැ because when I started with zero knowledge. Now I got the knowledge. The people on this call, our colleague, we all started with zero. Now අපි මෙච්චර දුරට අවිල්ලා when එක්කෙනාට ඉගෙන ගන්න දෙනවා නම් ඔයගලන්ට තේරලා ඇති because අපි මොකක් කරන හින්දා තමයි because we are doing something good. I mean when we make something only we could tell other people when you see some results, success stories. You understand that? So ek hinda ඔයගොල්ලන්ට තේරෙනවා after මේ presentation එකෙන් පස්සේ මේක goal එකම what is the goal, whether ඔයගොල්ලන්ට ගන්න කැමතියක් whether you can guys participate on this thing, make a interesting benefit වෙන්න පුළුවන්ද you will have it's kind of like give us a knowledge for you guys. Okay, so moving forward, so let's start with hang on a second, let me just make me more comfortable, right? Okay, let's move on to how to trade gold. Okay, මේ part එක අවිල්ලා මම තව ටිකෙන් මම carry out කරන්න. For now we'll move on to gold and dollar index. ලෝකෙම අවිල්ලා gold එක mainly governments they keep as a reserve, right? Because for the entire country economic operations and all that, they keep as a gold as a reserve, right, in order to meet the their income and expenditure. Because I'm just making things very simple because I do not want to method technical version I'm just trying to give this in a very simple way. In this call there are trading danatiyat innava ekhinda. So now what is the relationship between gold and dollar index? Because what api sara baluwa gold, one of the largest producers are America, right? And again, dollar index and gold, because dollar is a safe haven asset. Dollar DXY, dollar index avilla safe haven currency. Why? Because these two has a more, actually it's like give us a big impact on the country's economy, right? Because when the dollar index, for example, when there's something happen for like in the country, something bad thing happen for the country economically, so a country currency will definitely affect on because the value it will go down. Okay, that could be a natural disaster, right? That's the one thing. Secondly, the economically, for example, balance of payment. Okay, let's say that their GDP, the country's economic data, which is not good because of something, yeah. So that is also give us a bad economical result, right? It's bad for the countries. So etakota a country ek value, I mean the currency value normally what goes down. So this is what api denakana tiyanne. So when the country doing good, okay, the currency ek avilla, it will, I mean for example, let's say that the economically when the country is doing good, it's good for the currency, particular currency. For example, let's say api gamu dollar index එක අපි ගමු. Dollar index එකම අවිල්ලා DXY කියලා අපි කියන්නේ dollar index, right? So when the economically when the country doing good, dollar index it will be give us a better value in the sense it's good for the dollar. That means it goes higher, the price wise people more want to
put the asset, investor want to more and put their as investments, and so the demand for the dollar index would okay. So this is how it's the currency wise api balana kota api palawani understand karna tiyena එක වෙලා. Number 1, what is impact, monada impact karne any currency, it doesn't not need that dollar index. We will take as an example as a dollar index. We palani api understand karna tiyenne whatever it is, what makes dollar index bring it down, what makes dollar index bring it up. Okay, so now, so what's the relationship between gold and dollar index? The thing is like this. Here is the thing. When the gold price, when the dollar index actually goes up, right, gold will goes down. This is a negative correlation. Negative correlation කියන්නේ negative පැත්තේ දුවනවා දෙකම. එක කවිලා for dollar index පල්ලයට ගියොත් price එක කවිලා පල්ලයට ගියොත් gold price එක උඩට යනවා. It goes up. Right? So why is that? Because the negative, because ekavilla that's in conjunction of with so many things. Ekapi kiyenda puluwan because that's go dark. We could say the trade. What economically, right? Methana we could see that go dark investors because as a dollar index safe haven, right? It's the investors they could more people come to particular currency. Eka demand tibbut vitarai they invest. If the country is not doing good, they won't invest the money on the dollar index. Okay, so the people they have a fear. Currency kavilla when the dollar index goes down, they're going to buy another. Okay, maybe economic because of something economically bad happening. For example, we will take a corona now current situation right? Corona and so many things going on in the world. Investors la buy and puluwan. Right, okay, dollar index eකට සල්ලි දාන්නට වඩා gold එකෙන් සල්ලි දාමුද නැත්නම් dollar index දාමුද කියලා. Right, this kind of kind of argument මෙතන එනවා. Right, so the people මෙතන බලන්නේ because of our people anticipations මේක උනුත් මේක වෙනවා අරකුනුත් මේක this how it's speculations and expectations, right? So ඔම වෙනකොට because that is the people opinion මෙතන ගොඩක් impact කරනවා dollar index price එකම and gold price. So now we could see that first of all මේ ඔක්කොම මම මෙතන ඔයගලන්ට කියන්නේ මෙතන තියෙන relationship එක දැනගන්න. Why මේ dollar index price පල්ලයට ගියොත් මේක උඩට එන්නේ උඩට ගියොත් මේක dollar index පල්ලයට එන්නේ කියලා. Right? People take investment from one place and reinvest on something else. Number 1. This is the general way. All right? Number 2, people put the fear of losing money. For example, mama gold එකම දැන් සල්ලි ඉන්වෙස්ට් කරලා තියෙනවා නම් let's say that mama gold අරන් තියන්නේ එතකොට because of the current situation, economic problems, the corona and all that, I could fear that සමහරට gold price එක අඩු වෙන්න පුළුවන් මම හිතනවා. Because සමහර majority of the people they think like that. සමහර majority of the people they think in different way. The economics think in different way. Governments think in different way. The people opinion, right? So as an individual, mama, I could think that mama hitana puluwan make aduna kiyala mama wikiranawa then. Take out. Let's say I have a bunch of gold. Let's say I have 2 bars. I'll mama ekabaraka then sell karnawa. E wagema this all heavily impact karnawa gold price ekama. So me kavila mama chart ek ma will explain karna. E wagema we could see that, okay, what is the correlation between, what is the relationship with gold and AUD and why? Because gold, when you see gold and AUD, Australian dollars, because make a coma the methana correlate when the price, how is the prices, which one is goes up, which one is goes down. When it comes to trading, right? So gold, because AUD because the Australia is the largest diggers for the gold. They actually they produce
historically they're hopping correlations, like 80% correlations, 80% impact karna the gold price on Australian dollars. Right? That's how it's correlate. 80% they correlate really, right? So Hetu Avilla, because they are the people, one of the largest producers in the world, and that's a reason the hinda tamai gold price make an impact. Australian dollars price gold impact currently. Swiss franc, right? Why the gold is giving an impact on the Swiss franc? We need to understand why. The right. Okay, sorry. Swiss franc. Swiss franc is almost about 25% of the Swiss franc backed by the gold reserves, right? Hinda tamai because metana villa, gold price Swiss franc make him impact when, right? So then we need to understand the relationship and the correlation between the gold and the stocks, right? Make a thin relationship. For example, let's say that අපි ඇවිල්ලා අපි stock එක මොකක් හරි stock අපි ගත්තා කියලා කියමුකද, right? Then because of the current calamities, current situation, economical problems, because of that අපි බය වෙලා, right? What we do, අපි මොනවද කරන්නේ? stock එකෙන් දාපු සල්ලි අරගෙන අපි gold එකෙන් දානවා නේද? ඒ වගේම there's a different assets. There are different assets, right? So in these different assets, people, they actually what they do is they are shifting the asset shifting their investment between the assets. This is one of the major things, right? So now, what is the relationship between the stocks and the gold? In generally, when the gold actually, when the stock goes down, when there is a pessimistic the hetuavilla, it's kind of a negative environment on the stock market, because the fear, the price, expecting people anticipate that the price will go environment fearful environment like a pessimistic killer, right? So the hetu avila, because may the environment stock market crash generally gold it's normally it's perform really well, perform it goes up, when the gold price goes, automatically stock market. This is almost negative correlations, right? So we need to understand that the reason behind what happened is when something bad, because the method gold and stock make a bad things bad thing වෙනවා anticipate කරලා අතන සල්ලි දාපු අය අරගෙන ඒ සල්ලි අරගෙන වෙන එකට දානවා, right? This is the majority. This is a thing give us a vast impact on the stocks and the metals and generally commodities, right? So make a apita hari avashyak make a denaganna me relationship again mono the but which goes higher, which goes down killer, then very important, right? Make it thamai api avilla api for me forex course api sunuslata igana derawa komada trade gold trade karana pulan killer. So now I'm moving on to chart, right? Guys, can you able to see the screen, I guess? Yeah. Yes, Arjun. Great. So now, moving forward, let's go to the gold chart. So now api kata kara then api balua physically gold එක අපි එකතු කරගන්න ඕන නම්
අපි ඔක්කොමලට we need more money. අපි ඔක්කොමට සල්ලි ගොඩක් සල්ලි අවශ්‍යක වෙනවා. But there's a way. අපි physically ticket එකක් call එක අපි අපිට එකතු කරගන්න පුළුවන්. එතන පොඩි there's a way අපි trade කරලා සල්ලි එකතු කරලා මේ trade එකෙම සල්ලි හම්බ කරන සල්ලි අරගෙන අපි investment plan විදියට gold physical gold එකට invest කරගන්න පුළුවන්. Right? That's the number one. So this is the way we are showing. අපි මෙතන ඔයගොල්ලෝ පෙන්නලා දෙන්නේ there's a way anyone can able to benefit on this for example in this anybody like buy කරගන්න පුළුවන් කියලා පුළුවන්, right? So now trading වලින් කොහොමද පුළුවන්, how we can make money on trading gold. This is what I'm going to show you, right? So on foreign exchange I think make call එකම වෙලා there are two side of a people මෙතන ඉන්නවා because ගොඩක් මේ ගොඩ trading දන්න කට්ටිය maybe there's no දන්නේ නැති කට්ටියත් ඉන්නවා. So generally I'm just little go brief on that. So normally මෙතන trade when you අපි trade කරනකොට අපි දැනගන්න තියෙන්නේ මම ඉස්සරහා ඔයගොල්ලන්ට පෙන්වන්නේ because what is the relationship with this gold with the dollar index, Swiss francs, and the economical data and so the climate and stuff. Yeah, it's all about the fundamental based on that. So that's the one thing. Second thing is that you need to understand method institutions. For example, large institution can make giants la big fish. That means the sharks and whales. They are the people may industry duwanne. Api yawma kiyanna puluwan. May industry ekama avilla api okkama avilla by trading volume we all are retail traders. Api okkama avilla podi salli dagana trade karana kattiya, right? But in real case loku salli dagana million and trillions dollars dagana trade karana kattiya thamai. These are the banks, hedge funds, and they are the institutions. එතකොට ඒගොල්ලෝ අවිලා මෙතන ගොඩක් manipulation කරනවා, right? Manipulation කියන්නේ ඒගොල්ලෝ they use as a news as an excuse to move the price. ඒ කියන්නේ ඒගොල්ලෝ මෙතන fundamental news ඔක්කොම දැන් release වෙනවනේ because එක country එකෙන් අවිලා the good and bads. So when this kind of a news එක පාවිච්චි කරලා ඒගොල්ලෝ වාසියකට they move the price, right? The way that want ඒගොල්ලෝ ඕන විදියට they move the price. ඒකට තමයි අපි කියන්නේ manipulation කියලා. ඒකම අපි අහුවෙන්නේ කවුද? We are the people, retailers. Because we don't know how institution trade කරනවා කියලා. අපිට දන්නේ how institution trade කරනවා කියලා. Why? අපිට only දන්නවා කොහොමද සාමාන්‍යයෙන් අපි forex ගැන trade කරගන්න පුළුවන් නැත්නම් gold ගැන trade කරගන්න පුළුවන්. Sorry, ඒක විතර අපිට දන්නේ. right? ඒක තමයි අපි ඉස්සර කාලේ ඉගෙන ගත්තේ YouTube එකම Google එකම එක එක්කෙනෙක් forex mentors කියගෙන එක එක්කෙනෙක් ඉගෙනගෙන දෙනවා. That's what අපි ඉගෙන ගත්තේ නේද? ඒක හින්දා ඒක අරගෙන අපි මේ marketing අපි when we get entered in this market අනිත් පැත්තේ අපි දාන සල්ලි ඔක්කොම අනාථ වෙනවා. Why? Because we are dealing with not the person individual, the individual person that අපි treat කරන්නේ. We need to understand that because ගොඩාක් අය මෙතන කරන mistake එක ඇවිල්ලා fail to understand කාගෙත් එක්ක අපි business කරනවා කියලා. They are the people, very smart enough people, mastermind people. එතකොට ඒගොල්ලන්ට එක්ක අපි trade කරනවා නම් at least අපි ඒගොල්ලන් වගේම trade කරන නැත්නම් හරි කමන්නේ. At least ඒගොල්ලන් trade කරන විදිය follow කරන trade කරන එක ඇවිල්ලා it's the smartest way. ඒක තමයි අපි අපේ students ලාට gold හරි වෙන currency pairs හරි කොච්චර successfully අපිට trade කරගන්න පුළුවන් කියලා අපි පෙන්නලා දෙනවා. දැන් වෙනකන් අපි බලමු because අපි GW Global Wealth Education Forex Academy ලංකාවේ අපි we brought it අපි ගෙනාවේ ගොඩක් අයට benefit එකක් දෙන්න. Because api belua, there are so many people, there are so many knowledge to be filled, knowledge to be raised. Hetu avilla because adavanakam, especially Lankavin, Godakaya avilla, they are only watching, they trade, majority of them are trading the retail concept. Retail concept kienne the what is already there on the internet and the Google stuff, right? It's not enough.
අපි මෙගලන්ත් එක්ක මේ වගේ ඉන්ස්ටිටියුෂන් එක්ක අපි ට්‍රේඩ් කරනවා නම් අපිට at least we need to have a little clue හරි දැනගන්න තියෙන්න ඕනේ මේ ඉන්ස්ටිටියුෂන් ලා කොහොමද ට්‍රේඩ් කරනවා කියලා. ඒක දැනගතු විතරයි අපිට මෙතන අපි කැපිටලයිස් කරගන්න පුළුවන් බෙනිෆිට් වෙන්න පුළුවන්. Especially when it comes to gold. Gold trade කරන කවෙලා සාමාන්‍ය අනිත් currency pairs වගේම අපිට trade කරන්න බෑ. Because why? මෙතන ගොඩාක් fundamentals issues තියෙනවා because we need to consider so many fact and figures. Technical විතරක් නෙමෙයි. There are things, there's a strategies because there's a proven strategies there තියෙනවා. අනිත් එක කොහොමද successful මෙතන කොහොමද risk එක අඩු කරගන්න. Okay අපි profit එක වැඩි කරගන්න පුළුවන් කියලා අපි කියන දේ කට්ටියට. Right? Because ඔයගොල්ලෝ අපේ අර GW Global Wealth Education අපේ survey from home platform එක හරි අපේ Telegram group එකම අවිල්ලා ඔයගොල්ලෝ බලලා ඇති sniper entry කියලා. Right? Sniper entry කියලා කියන්නේ පොඩි ප්‍රමාණයෙන් stop loss දෙක ලොකු ප්‍රමාණයේ pips අල්ලගෙන තමයි sniper entry කියලා අපි කියන්නේ. Because අපි තමයි අපි launch කරේ very first time in Sri Lanka මට කියන්න පුළුවන් proudly අපිට කියන්න පුළුවන් අපි මේක launch කරා කියලා හේතුව අවිලා ඒක බලලා දැන් ගොඩාක් අය දැන් පුරුදු වෙනවා කැමැති වෙනවා ඒ විදිහෙන් trade කරන්න. Because අපි trade කරන්නේ we are follow the institutions. Large institution ඒ විදිය ඒ style එක මේව කරන්නේ. We don't trade, we don't follow the retail concept. ඒක නෙවෙයි because we don't want to get caught. අපිට caught වෙන්න අවශ්‍ය නැහැ. So එතකොට අපිට දන්නවා කොතනද මේ institution enter වෙනවා කොතනද මේගොල්ලන් ඇවිල්ලා exit වෙනවා කියලා ඒක දැනගන්න knowledge ටිකක් build කරගන්න ඉස්සරහට successfully කොහොමද අපිට සල්ලි හම්බ කරගන්න පුළුවන් මේ trade එකම මේ industry එකම කියලා තමයි අපි අපේ students ලට අපි කියලා දෙන්නේ. So මේ ඔක්කොම අපි we have ගොඩාක් අපි free boot camp අපි කරලා තියෙනවා since last year ඉඳලා. Then අපි institutional trading smart money concept කියලා අපි GW through that අපි introduce කරා ලංකාවෙන්. ඊට පස්සේ අපි ආව බලලා ගොඩාක් YouTubers ලා අනිත් එක වෙලා what there are different other trading community and groups ඒගොල්ලෝ පටන් ගත්තා. Then so it's so many things happen. Never mind. මෙතන අපි ආවිල්ලා අපි කට්ටියට value එක තමයි දෙන්න හදන්නේ. Right? So now ඔයගලන්ට තේරෙන ඇති මේක gold එක ඇවිල්ලා we have to trade in a way that to catch the pips like in a proper risk and rewards. Right? Now gold එකම මොනවද වෙන්නේ? අපි බලමු. Let me make it on the screen. Let me come from daily. Right? So daily. Okay. So what could happen next? For example, right, we had a beautiful rally towards upside, but during this corona, right, a bit of massive, push up a bit. It's a massive rally, right? So for this rally, then may drop a just a repricing. It's a repricing kela because tama it's actually correcting the price corrections. Right, correcting this wave. So now this has happened on March, since March 17, I think, yes. This was the last move. So now the gold has a potential to further to come down. So now we could anticipate karaganda puluang. Suppose if you guys are trading golds, what you need to understand is what is the next directions. You need to understand not only gold. අපි forex හරි any trade හරි any indices anything මොකරිය ගලෝ trade කරනවා නම් අපිට දැනගන්න තියෙන්නේ what is the next direction මම ඉන්නවද හරි direction එකකින් ඉන්නවද නැත්නම් ඉන්නේ මම ඉන්න wrong direction එකකින් ඉන්නවද right we need to understand this ඒක කොහොමද කරන්නේ නිකන් technical analysis එක්ක fundamentals news එක්ක මේක කරගෙන ඕම කරනවා නම් ලෝකම අවිල්ලා 99% ඔක්කොමලා billionaires millionaires. Why? ඒ අද වෙනකම් ඔක්කොමලා කියන්නේ currency trading වල 95% කට්ටිය losers කියලා කියන්නේ ඒ. You need to ask ourselves. We need to ask. We don't need to ask. අපි වෙන කෙනෙක් ගිහලා අහන්න බෑ. අපි අහන්න තියෙන්නේ අපිට. Why? We ask a question. Why then ඔක්කොම news එක follow කරලා trade කරනවා technical මේක පාවිච්චි කරනවා අරක පාවිච්චි කරනවා මේ කොච්චර 5 years 10 years ඉගෙන ගන්න තියෙනවා තමයි lose කරන්නේ
because මෙතන ඒගොල්ලෝ failure to මෙතන understand the institutional move වෙන මුකුත් නැහැ. This is අපි prove කරලා තියෙනවා almost more than 8 months, I mean 6 months අපි trade කරලා. අපි trade setup අපි Telegram GWE Global Wealth Education Telegram channel එකේම වෙලා අපි share කරලා තියෙනවා. Right? අපි ගත්ත trades ටික ඔක්කොම blue, I mean it's a proof. අපි prove කරලා තියෙනවා because අපි gold trade එක වෙලා අරන් තියෙන්නේ 2 to 3 pips stop loss. It's a real great risk and rewards. It's high rewards with a little risk, right? ඒක බලන තමයි ගොඩක් අය වෙලා දැන් now there are people they really wanted to make ඉගෙන ගන්න ආසාවක් වෙලා තියෙනවා institutional trading කියන මොනවද ගොඩක් අය කැමති sniper entries ගන්න කොහමද because එතන අපේ group එකම බැලුවොත් there are more people මට බලන්න පුළුවන් දැන් අපේ students ලා අවිල්ලා ගොඩක් අය දැන් sniper entries trade එක ගන්න when we see that we are really happy because now then they able to manage, they can able to trade in a way that they are by following this way, the strategy, the education, the knowledge that we are sharing with them. Okay, so now gold Villa, mainly we need to understand that just to follow the institutions where they are actually wanted to drive the market. Then by looking at the fundamental, they're looking at the outside. For example, we have to think a little bit outside the box. That means, for example, then then balna godakaya villas katar salli na because then lokame problem tech, for example, coronas, like elections and so on. So market is like kind of it's blend vela right? There's no clear vision and what's going to happen israta modadavana kiyala kata danne because the more people lost the job, most people lost the money, more people even school people, kids even pasalata end berivela api a situation sama api avila inne da right because of this current situation. So ee wage innakota godak ay avilla mokka komari balanne komari kiyakari hamba karana tam because godak jobs na they no business, right? So now if කාටරි මේ forex එක කොහොමද successfully trade කරගන්න පුළුවන් නම් දැනගත්තා නම් they can able to level up their life, they able to level if they can ඒගොල්ලන්ට පොඩ්ඩක් මහන් ටිකක් මහන්සි they offered not they were මුකුත් මෙතන you can't do anything, right? මෙතන ඒගොල්ලෝ අපි අවිල්ලා ටිකක් knowledge එක improve කරන්න ටිකක් effort එක දාන්න කරනකොට definitely ඒක අවිල්ලා අපිට මේක payback කරනවා. So now so understanding this, now I am anticipating goal is to daily time frame. These are the main key areas. These are the price 1660. This is the price methana. I am anticipating price to come here, right? Suppose if the price break this low, come here, right? These are the next area apita balanda pulang price kavilla reaction එක බලලා ඊළඟ decision එක ගන්න පුළුවන් whether the price willing to move up the down the කියලා. So then the next area the අපිට මෙතන තියෙන්නේ this is the price level of 1550 to 1520 30. The key area. What are these guys? මෙතන ඔයගොල්ලන්ට අහන්න පුළුවන් මේක මොනවද? කොහොමද ඔයා කියන්නේ? This is based on the institutional trading. Having understanding of the overall fundamental market, ඒක දැනගෙන right ඉස්සරහට අපි spot කරන it's all about come from the skills guys. It's all about come from, it's not a magic or anything like that. Okay, it's all about skills. So we know whether the bad news comes or good news comes. අපිට දන්නවා ගොඩාක් අය news බලලා trade කරන කටිය ලෝකෙම ගොඩක් ඉන්නවා. ඕම හරියටම news එක බලලා trade කරනවා නම් why people are 95 people are still failure? That's the question මම කියවන ඉස්සරහට we need to ask කියලා, right? This is the reason. The reason is they fail to understand the institutional law. Number one. Okay. So now understanding the institutional entries and exit is most important. ඒ වගේම
when මොකරි නිවස් වෙනකොට අපිට ඉස්සරහට එන ඩිරෙක්ෂන් ටාගට්ස් දන්නව නම් see මෙතන බලන්න මට තියෙන ටාගට්ස් එක I have here and the bottom already chart එක මම already sketch එක දාලා තියෙනවා මේ වුණොත් මේ වුණොත් with the proper risk and reward. It's not gambling. We have to treat Make Villa as a business, right? So ඔක්කොම sketch එක දාලා තියෙනවා. This is all based on the analysis. Then Ilanga, we have to combine with, we have to got to pay proper attention on fundamentally when it comes to gold. Komada make when a currency pass the correlate when what are the impact like whether එක අවිල්ලා මේ gold එක මේ negative impact එක දෙනවද positive impact එක දෙනවද කියලා. For example, then බලමු අපි ඉන්නවා මෙතන. For example, right, see this is the I just mark up last night. Okay, let me delete this. I'm make a markup for last night. So I know the price is going to consolidate. Just going to there for a few while just to consolidate. So ilanga move, what is the next move? So I'm ready for any move. Mama metana ready, any move kara mama ready. This is an analysis api kiyanna puluwan. Price එක avilla, it could come here and the liquidity of the area, this is the institutional area, then the price will come down. So පල්ලේට එනවා කොච්චර දුරට ඒක එනවා කියලා we need to understand that. Yes, I am looking for metana. These are the price level mama බලාගෙන ඉන්නේ. මෙතන ආවනම් there's a possible setup, but I cannot say the 100% make a setup play වෙනවා කියලා, but this is a high probable setup and that price මෙතන එනකොට මම බලනවා okay what are the probabilities මෙතන ඉඳලා price ඊට පස්සේ ආපු උඩට හරවන්න. These are the skill set guide. මේක තමයි අපි ඉගෙනගෙන දෙන්නේ. because මේ වගේම trace ටිකක් අවිල්ලා අපි Telegram එකෙන් ගොඩක් share කරලා තියෙනවා මේ gold විතරක් නෙමෙයි වෙන currency pairs ඔක්කොම අවිල්ලා බලන්න මෙතන risk rewards because I'm targeting up to this high. Risk reward එක බලන්න here 1 to 228. Let me get this in there. Right. These are the setups 1 to 128 risk and rewards, right? So when you see that guys, so ilanga, right, suppose api kiyamu metana palleyata price break karagana out, what are the next stop kotana the price aapu poda push I mean nawathanda puluwan kiyala. So ekath we are lasting because we already target this other area. So then gonna trade karna ka avilla is more powerful because whether api news ekama avilla whether positive impact news hari gold ekama negative impact news hari awana come on, it's not a problem. Why? We are ready for both. Api dekatama api ready. එතකොට අපිට දන්නවා කොහොමද මේක play out කරන්න ඕනේ කියලා. because සමහරලාට basis on the technical analysis අපි අවිල්ලා මෙතන buy එක දාන්න පුළුවන්. Some because of the news market drop වෙන්න පුළුවන්. So එතකොට අපි දන්නේ නැත්නම් normally retail stages ලා කරන්නේ මොනවද? For example, එග්ලම් සාමාන්‍යයෙන් gold trade කරනවා නම් 50 to 100 pips stop loss දායි 50 to 80 pips stop loss දානවා. Right? ඒ වගේම සාමාන්‍ය අනිත් price currency pairs trade කරනවා නම් 30 to 50 pips stop loss දානවා. අපි teaching style එකම අවිල්ලා අපි students ලට මිනිස්සුන්ට කියලා දෙන්නේ don't put too much stop loss. Why? Because news ගැන බය වෙන්න එපා. news ගැන is not ඒක ඔල්මන් නෙමෙයි. Okay, just the news. මෙතන ගොඩක් benefit වෙන්නේ කවුද? අපි නෙමෙයි, institutions ලා, bigger shark and fish. එතකොට news එක කියලා පාවිච්චි කරලා අපිව රවට්ටනවා. එච්චර වෙන මොකුත් නෑ එතන. එතන ගිහලා අහුවෙන්නේ කවුද? අපි තමයි අහුවෙන්නේ. The people still fail to understand this. Either not. එගලම් බලනවා news හරහා because for example news channels කියන බලනකොට Bloomberg අනිත් එක Fox CNN කියලා කවුද? This all ඔක්කොමලා අවිල්ලා funded by the මේ වගේ ලොකුම financial institutions. එතකොට එගලම් වාසියට people believe කරගන්න
different news එක දෙනවා. That's number thing. But fundamentally economically major news වෙනක එක because අපි consider ගන්නම තමයි ඕනේ. මම මෙතන කියන්නේ news ගණන් ගන්න එපා කියලා මම කියන්නේ because I first thing in the morning මම chart එක open කරන්න කලින් මම බලන්නේ මේ what is the news today, whether it's the මොකරි major news තියනද කියලා තමයි. Right? I don't say like that, don't watch the news කියලා. But මම මෙතන කියන්නේ ඔයාට මේ targets ඊළඟ direction මෙතන දන්නවනම් news එක ඇවිල්ලා ඔයගලන්ට කිසි ප්‍රශ්නයක් නැහැ. Whether impact news, any positive negative positive hari negative news out අපිට දන්නවා මෙතන කොහමද ඒක ප්ලේ කරගන්න පුළුවන්, කොහමද අපේ capital එක save කරගෙන risk එක අඩු කරගෙන profit එක වැඩි කරගන්න පුළුවන් කියලා තමයි මෙතන අපි students ලාට ඉගෙනගෙන දෙන්නේ. මේ already අපි මේක prove කරලා තියෙනවා. ඔයගොල්ලෝ අපි ගිහිල්ලා අපේ Telegram channel එකෙන් බලන්න ගොඩක් trades ගත්ත trades gold trades එක 2 pips 3 pips 5 pips එක ගත්ත trades ටික ඔක්කොම අපි ඉස්සරහ අපි share කරලා තියෙනවා අපි students ලාත් එක්ක. So these are the guys, this is the market guys with the if you මෙතන හරියට අපිට දැනගත්තා නම් understand කරගන්න පුළුවන් නම් මෙතන අවිල්ලා අපි gold physically එකතු කරගන්න පුළුවන් and like daily අපිට හම්බ කරගන්න පුළුවන් gold විතරක් නෙමේ අනිත් currency pairs වල, right? So mainly mage thanks for listening for this all things. So if you guys really want to benefit, this is there's a high potential on this gold because physically my anticipation is okay, I forgot to tell you something. So Isarahata, in the long run, I'm anticipating is a bull run. Bull run it's going to be because if mama physically gold then buy karana maybe after December I will see that because I don't think the price will come immediately. It will climb up kila mama hitune. For me, it's little push up. Then there's a godak idatina pallet I will may okkama right මෙතන තියෙන ඔක්කොම institutions draw down එක ඔක්කොම liquidate කරගෙන they close their orders ඔක්කොම close කරගෙන තමයි I think they will run higher. So when the bull run will happen guys, it will go $3,000 $4,000 these are the price it's going to go up, right? So now we can wait for a little some more little pull back then api avilla e wela avilla api physically invest karna hari trade karna hari api position take we could trade karaganda puluwa. So these are the overall aspect. The meantime mid-term aspect avilla මෙතන මම දාලා තියෙන 2 trend line එක අවිල්ලා because this is for the retail because මම වැඩිම trend line පාවිච්චි කරන්න this is for understanding retail perspective. Retailers ලා කොහොමද හිතනවා කියලා in order to understand that because here is the liquidity method ගොඩාක් liquidity සික්කන හින්දා there's a chance to price to come collect all the liquidity below this trend lines. Okay, අරගෙන fill the imbalance, mitigate this order, then fly up. This is what I'm anticipating on gold guys, but we don't know when will happen Kela. It will take a time. It won't make a win overnight will make a win there. But daily basis, api analyze karagana, api we take the trades in a way that to give us a good returns. Okay, api honda risk reward then a trade setup tame api always I'll go for it. So now you guys metana oglanta understand kalati what are the future of gold, isarata gold price, how far it could go, then midterm one of the vendor puluang maybe next week we possibly I could anticipate the prices because today is Friday, possibly we could anticipate another like a push up then drop lower. Price palette avana මෙතන ඉඳලා I would look for some buy opportunities in case මේක කඩාගෙන ආවොත් මේ low එකම අවිල්ලා ඊළඟ this low is very key level actually මේක කඩාගෙන palette ආවොත් then I will anticipate some buy opportunity from here if I see any buy environment.
Okay, because මෙතන ආවිලා අපි buy කියලා buy එකකින් ඉන්න බෑ, sell කියලා sell එකකින් ඉන්න බෑ, because market and structure change වෙනවා time to time. එතකොට we have to change the direction accordingly. So then only we can able to benefit from this industry, guys. So that's it for now. I hope you enjoyed this conversations and Kasun. සජුන් මම හිතන්නේ ඔයාලා හැමෝම දැනගන්න ඇති අපි කතා කරපු විෂය සම්බන්ධයෙන් ලොකු එක්ස්ප්ලනේෂන් එකක් ගියා. ගෝල් ගැන මීට වඩා මම හිතන්නේ තවත් කතා කරන්න දේවල් තියෙනවා. හැබැයි අපේ කාල වේලාවේ තියෙන අඩුවත් එක්ක අපි කරන්න පුළුවන් උපරිම මට්ටමේ ගෝල් සම්බන්ධයෙන් කතා කරා. ඉතින් ගෝල්ඩ් වල මේ අවසානයේ කතා කරපු දේ ඔයාලට ගොඩාක් ෆීල් වෙන්නේ නැති කියලා හිතනවා. මොකද ට්‍රේඩින් අයිඩියා එකක් විදිහට ගෝල්ඩ් මොන වගේ දෙයක් වෙයිද මෙතනින් ඉස්සරහට ඔයා කොහොමද ගෝල්ඩ් එක ට්‍රේඩ් කරන්න ඕනේ, ඊට පස්සේ ගෝල්ඩ් වල ප්‍රොෆිට් කරන්න ඕනේ කොහොමද කියලා කියන එක ડોક્ટર සර්ජුන් සෑහෙන සරල විදිහට ඔයාලට පැහැදිලි කරලා දුන්නා හොඳ වෙලාවක් අරගෙන. ඉතින් මේක තමයි අපි කරන්නේ අපේ ලංකාවේ ෆොරෙක්ස් කරන විදිහ අපි වෙනස් කරනවා. ඉතින් ඒකට අපිත් එක්ක සම්බන්ධලා ඉන්නේ ලාංකිකයෝ විදිහට ලෝකෙ පුරා ගිහිල්ලා ලොකු දැනුමක් රැස් කරගෙන ඉන්න ලංකාවේ අපිට හැම වෙලෙම උදව් කරන්න බලාගෙන ඉන්න ඉහළම පෙළේ කට්ටිය. ඉතින් ડોક્ટર සාජුන් අපිත් එක්ක ෆොරෙක්ස් වලට සම්බන්ධලා ඉන්න ඒ විදිහට ගොඩාක් මේ විෂය සම්බන්ධයෙන් අවුරුදු 15කට වඩා වැඩි එක්ස්පීරියන්ස් එකක් තියෙන කෙනෙක්. ඉතින් ඒ වගේ ඉස්සරහටත් අපි මේ විදිහට ඔකට්ටියට හම්බ වෙන්න එනවා. සති දෙකකට සැරයක් ෆොරෙක්ස් වලටම සම්බන්ධ නොවුණත් සමහර වෙලාවට වෙනස් විෂයක් වෙන්න පුළුවන්. ඔකට්ටිය හිතන්නේම නැති විෂයක් එක්ක අපි ඔයාලත් එක්ක කතා කරන්න එනවා. හැබැයි ඔයාලගේ කාගේ හරි තියෙනවා නම් මෙන්න මේ වගේ විෂයක් හොඳයි, ඔයාලගේ මොනවා හෝ විදියක සජෙෂන්ස් තියෙනවා නම් අපි මෙන්න මේ විෂය ගැන කතා කරමු කියලා. ඉතින් මට මතක හැටියට මේකත් අපි පළවෙනිටම කරපු ඇමරිකාවේ නව ජනාධිපති ජෝ බයිඩන් ගැන කරපු වැඩසටහනේදී කවුරු හරි කෙනෙක් අපෙන් ඉල්ලා තිබුණා ගෝල්ඩ් ගැන කරන්න කියලා. ඉතින් ඒකට දුන්න ප්‍රතිචාරයක් තමයි මේ තියෙන්නේ. මේ විදිහටම ඔයාලට තව මොනවද දැනගන්න ඕන, තව මොනවද ඔකට ආස කරන්න කියන එක දැනගන්න ඔයාලා කමෙන්ට් කරන්න YouTube එකට ගිහිල්ලා මේ කමෙන්ට් එකෙන් අපිට පුළුවන් හොඳම දෙයක් තෝරාගෙන ඔයාලා වෙනුවෙන් මේ වගේ ඉදිරිපත් කිරීමක් කරන්න. එහෙනම් අපේ ටීම් එකටම ස්තුතිවන්ත වෙනවා ડોક્ટર සාජුන්. thank you UK ඉඳලා මෙතෙන් සම්බන්ධ වෙලා අපිට ලොකු ගයිඩන්ස් එකක් දෙනවා, අපිට ලොකු හයියක් දෙනවා මේ ශාස්ත්‍රයේ මෙතනින් ඉස්සරහට යන්න සහ ලංකාව තුල ෆොරෙක්ස් හරියට කරන්න කියලා දෙන්න. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා ෆොරෙක්ස් හරියට ඉගෙන ගන්න ඕන නම් අපිත් එක්ක සම්බන්ධ වෙන්න. මෙතනින් ඉස්සරහට අපිත් එක්ක සම්බන්ධ වෙන්න තියෙන විවිධ ක්‍රමවේද ඔස්සේ අපේ YouTube channel එක හරහා, Facebook page එක, අපේ Telegram channel, අපේ Instagram, අපේ Twitter, මේ හැම දෙයක් කරාම ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙනම් අද දවසට අපි ගිහිල්ලා එන්නම්. ආයෙත් හරියටම සත් දෙකකින් අපි මේ වගේම ටොපික් එකක් අරගෙන එනවා ඔයාලත් එක්ක කතා කරන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්. good night. Good night, boys.